ඔව් ආදරණීය දරුදරියනි අපි මීට ප්‍රථම පාඩම් පරිච්ඡේද වලින් විෂය නිර්දේශයේ 16 වන පාඩම් ඒකකය වන මානව සම්පත් කළමනාකරණය හා සම්බන්ධ දෙවන ප්‍රශ්න පත්‍රය එනම් ව්‍යුහගත ප්‍රශ්න යොමු වන ප්‍රශ්න පත්‍රය හා සැබැඳි විභාග ප්‍රශ්න ගණනාවක් පුළුල් ලෙස සාකච්ඡා කළා. එතනින් නොනවති 20යි 22 සහ 20යි 23 වැනි ඉදිරි විභාග අනුමාන කරලා මම විසින් බොහොම කල්පනාකාරීව බොහොම දැඩි අවධානයක් යොමු කරලා නිර්මාණය කරපු අනුමාන විභාග ප්‍රශ්න කීපයකුත් සාකච්ඡා කළා. ඒ සෑම සාකච්ඡාවකින්ම සෑම වර්ෂයකම විභාග ප්‍රශ්න සහ අනුමාන ප්‍රශ්න තුලින් ඒ විභාගෙට ව්‍යුහගත ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න යොමු වන ආකාරය, පිළිතුරු සැපිය යුතු ආකාරය, පිළිතුරු වල ධාරිතාවය, ඒ සඳහා ප්‍රධාන පාලක පරීක්ෂකවරයා ලකුණු පිරිනමන ආකාරය ගැන හොඳ අවබෝධයක් ලබා දුන්නා. එතනින් නොනවති ඒ ඇතැම් ප්‍රශ්න පදනමක් කරගෙන බේස් එකක් කරගෙන ඉදිරියේදී ඒවා වෙනත් මුහුණුවරයන්ගෙන් විභාග ප්‍රශ්න බවට පත්විය හැකි වන පරිදි නව ප්‍රශ්න නිර්මාණය කරන්නත් මම හොඳ ව්‍යායාමයක් කියලා දුන්නා. ඒක ඔබ දිගටම අනුගමනය කරන්න ඕනේ. එහෙම අනුගමනය කිරීම තුළින් කිසිදු අතිරේක පරිශ්‍රමයකින් තොරව අතිරේක කාලයක් වැය කරන්නේ නැතුව මහන්සියක් වැය කරන්නේ නැතුව සෑම පාඩම් ඒකකයකම තියෙන සෑම පාඩමක් තුළ ඇති විශේෂ සංකල්ප ඔබත් නොදැනීම ඔබට හොඳට මොකද ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒක හොඳ මනෝවිද්‍යාත්මක අධ්‍යාපන ව්‍යායාමයක් කියලා මම කිව්වා. පාඩම් කිරීමේ හොඳම ව්‍යායාමය. අංක එකේ ව්‍යායාමය හා සමානයි කියලා මම කිව්වා. මම හිතනවා දැනටමත් ඔබ එකෙන් ඵල ලබාගෙන ඇති. ඇතැම් අය ඵල ලැබෙමින් නැති. ඒක අනිවාර්යයෙන්ම දිගටම පවත්වාගෙන යන්න. අපි අද සාකච්ඡා කරන්න යන්නේ 16 වන පාඩම් ඒකකය වන මානව සම්පත් කළමනාකරණයට අදාළ පළවෙනි ප්‍රශ්න පත්‍රය. එනම් වාස්තවික අභ්‍යාස යොමු වන ප්‍රශ්න පත්‍රය හා සැබැඳි විභාග ප්‍රශ්න සහ ආදර්ශ ප්‍රශ්න සාකච්ඡා කරන්න තමයි අද සූදානම් වෙන්නේ. ඒ සූදානමට පෙර ඔබ දන්නවා මගේ අතින් සෑම ප්‍රශ්න සාකච්ඡාවකදීම විශේෂයෙන්ම ෆස්ට් පේපර් එක සාකච්ඡා කරන්න පෙර එළියට එන මොකද්ද? දැනුම් දීමක් තියෙන එක දැන්වීමක්. ආයාචනයක් නෙවෙයි දැන්වීමක්. මොකද්ද? ඔබ විභාගෙදී වැඩි දෙනෙක් අසාර්ථක වෙන්නේ මේ ප්‍රශ්න පත්‍රයයි. ඒකේ පුදුම සහගත දේ තමයි 70000ක් වූ සාමාන්‍යයෙන් 70000ක් වාණිජ්‍ය විෂය ධාරාවෙන් උසස් පෙළ ලියනවානේ. 70000ක් වූ සිසු පිරිසකගෙන් වැඩිම ප්‍රමාණයක් ඊටාම ලේසියෙන් ලියන්න පුළුවන් කියලා සතුටෙන් ඉපිලි ඉන්නේ මේ ප්‍රශ්න පත්‍රයටයි. එහෙම පහසුයි කියලා සතුටෙන් ඉඳලා වැඩිම අසාර්ථකත්වයක් ලබන්නේ මේ ප්‍රශ්න පත්‍රය. ඉතින් ඕක තේරුම් කරන්න මම නම් සෑම මොහොතකම ලොකු උත්සාහයක් ගන්නවා. හැමදාම උත්සාහයක් ගන්නවා. මොකද ඕක වසරක් දෙකක් නෙවෙයි. දැන් accounting economics ගත්තොත් එහෙම සමහර අවුරුදු වල එකේ ප්‍රතිඵල සාර්ථකයි ඊළඟ අවුරුද්දේ අසාර්ථක. එහෙමනේ. BS වල එහෙමනේ දැන්ට අවුරුදු 5ක් එක දිගට. දැන් පහෙන් එහත් මම බල ඇත්තටම පරිශීලනය කරේ නෑ. එක දිගට 2021 ඉඳන් 21 20 19 18 17 16 15 14ත් එහෙම තමයි. මට 100%ක්ම විශ්වාසයි. මට මතකයි ඒක මම ඇනලයිස් කරපු නිසා පහුගිය වර්ෂ පහම එක දිගට ප්‍රතිඵල අසාර්ථක වුණේ BS. තේරෙනවද? ඒක ඉතා බරපතල කාරණයක් නේ. ඉතින් ඔකට මම හැමදාම කියන කාරණා කීපයක් තියෙන එකක් තමයි පොදුවේ ඔබ BS පේපර් එක ලීසි කියලා. ඒකට අඩු අවධානයක් යොමු කරනවා. BS පේපර් එක ලීසි. දැන් මගේ ළමයි මේ ඊයේ පෙරේදත් මට හම්බුණා කොහෙද? මම ගියා උපාධි ප්‍රධානෝත්සවයකට BMICH එකට. ඒක සහභාගී වුණ අපේ පවුලේ කෙනෙක් වෙනුවෙන්. එතකොට ඒකෙදි මගෙන් පරණ ඉගෙන ගත්ත ගෝලේ පුතෙක් හම්බෙලා ඉතින් සර් කොහොමද මේ සර් මොකද අද මෙහෙ ආවි කියලා විස්තර අහලා ඉතින් සර් ඉතින් කිව්වා සර් නිසා තමයි මං ඉන්නේ. මං දැන් තක්සේරු දෙපාර්තමේන්තුවේ යා ලොකු රැකියාවක් කරන්නේ. ජයවර්ධන විශ්වවිද්‍යාලයෙන් පාස් අවුට් වෙලා. ඉතින් සර් ඇත්තටම දැන් සර්ලට කියන්න නොක සර් නිසා සර් උගන්වපු තාම පාවිච්චි කරනකො අඩු මේ අපේ කාර්යාලේ පවා. කාර්යාලේ වැඩවලට පවා තාම ඒවා මේ පාවිච්චි කරනවා කිව්වා. අනික් අතට සර් අපිට
ලොකු පහසුවක් වුණානේ විෂයන් දෙකටනේ අපි පාඩම් කරේ. මම කිව්වා ඇයි ඒ සර් BS වලට පාඩම් කරේ නෑනේ. සර් පාඩම් කෙරෙව්වනේ. උගන්වන ගමන් පාඩම් කෙරෙව්වනේ. ඒ වාසිය ආවකෝ අපිට. නිකන් ඒ නිසා අපි නිකන් පාඩම් කරන්න වෙහෙසුනේ සබ්ජෙක්ට් දෙකට වගේ. ඒකත් අපට මානසික සුවයක් වුණා යකෝ. ඔය බලන්න පරළමයි කියන විදිය. දැන් ඔබ මේ DP education එකේ මම කරපු පාඨමාලාව එක දිගට ෆලෝ කළා නම් දැනුත් පුළුවන්. පුළුවන් මිස් වෙච්ච පාඩම් ඔබට පුළුවන් පරිශීලනය කරන්න. දිගටම පරිශීලනය කරලා බලන්න. අනිවාර්යයෙන්ම මම පාඩම් කෙරෙව්වා තමයි. මම තර්ක කළා විශේෂයෙන්ම තීරු පාට් එකේ. තර්ක කළා ඇයි මේක මෙහෙම වෙන්නේ කියලානේ. ඉතින් ඒ නිසා ඒ වාසියත් ඔබ අරගෙන තමයි මේ ප්‍රශ්න පත්‍ර දෙකට මුහුණ දෙන්න ඕනේ. නමුත් සමහර අය එහෙම ගණන් ගන්නෑ. BS පුළුවන්, BS ලේසි කියලා ඒ තරම් පාඩම ප්‍රත්‍යක්ෂ කරගන්න උත්සාහ කරන්නේ නැහැ. දැන් මගෙන් හැමෝම ඉගෙන ගන්න නැහැ ලංකාවේ. මගෙන් හැමෝම ඉගෙන ගත්තා නම් මට විශ්වාස 80%ක්ම ඒ සාමාර්ථ ගන්න තරමට ඒගොල්ලන්ට පාඩම වදින්න ඕනේ. ඒක මට විශ්වාසයි. තව මං වගේ ගුරුවරු කියයි. ඒක මම දන්නේ මම ගැන විතරයි. මට විශ්වාසයි 100%ක්ම මගෙන් නෙවෙයි ඉගෙන ගන්න. තේරුණාද? නමුත් DP education පාඨමාලාවට සම්බන්ධ වන ලංකා පුරා විසුණු සෑම කෙනෙකුටම ඒ මම කියන දේ ලබා ගන්න හැකියාව තියෙනවා. තේරුණාද? ඒ කියන්නේ පාඩම් නොකරන තමයි ඉගෙනන්නේ. එතකොට දැන් සමහර වෙලාවට සමහර අය අහනොත් දැන් සර්ට ඔච්චර වෙලා යන්නේ නැහැ කියලා. වෙලා යන්නේ මම පාඩමට මම තර්ක කරනවා. ඒක පාඩම් නොකරන්න මම තර්ක කරලා මම වෙන අයට වඩා මම වැඩි කාලයක් ගන්නවා. ඒ කාලය තුල මම මගේ ක්‍රම සහ විදි මගින් මම ඔබේ මොලේටම ඔබේ හදවතටම මගේ අදාළ විශේෂ සංකල්ප අරගෙන යනවා. ඒක තමයි මෙතන තියෙන රහස. එතකොට ෆස්ට් පේපර් එක නෙවෙයි ඔබ BS පේපර් එක පොදුවේ ගණන් ගන්නේ නෑ. ඒක තමයි පළවෙනි අභාග්‍ය සම්පන්න කාරණය. දෙවෙනි කාරණය BS ෆස්ට් පේපර් එකට දෙවුනොත් ඔබ සලකනවා ෆස්ට් පේපර් කොහොමත් ඉතින් නැතින්. මේ ඔයගොල්ලන්ගේ වචන නැතින්. ඒක MCQ වලට මොන හරි කරගන්න පුළුවන් උත්තර පහ තියෙනවානේ. ඉස්තන් පුරවන ඒ ප්‍රශ්න වලටත් මොන හරි ලියා ගන්න පුළුවන්. උන් වගේ බොහොම බාල විදියට තමයි ප්‍රශ්න පත්‍රයේ දෙස ඔබ බලන්නේ. එහෙම මොනවා හරි ලියන්න බෑ. මොනවා හරි ලියලා ලකුණු ගන්න බෑ. MCQ ප්‍රශ්නවල ප්‍රශ්න 30ක්නේ. උත්තර පහක් තියෙනවනේ. උත්තර පහේ ඔබ දන්නවා තුනක් බොහෝ විට වැරදි. දෙකක් බොහෝ විට හරි. ඒ හරි දෙකෙන් වඩා හරි එක තෝරන්නේ කොහොමද? ඒක තමයි බරපතලම ගැටලුව. උත්තර මතක තියාගන්න. විභාගෙදී ඔබේ බෙල්ල හිර කරන්නේ මතක තියාගන්න සෙකන්ඩ් පේපර් එකෙන් නෙවෙයි ෆස්ට් පේපර් එකෙන්. කොමන් ඊට වඩා මම හිතන්නේ කියන්න විදියක් නෑ මට. ඔබට මානසික පීඩනය කියන එක ඔළුව පුපුරන්න වදින්නේ මතක තියන් ෆස්ට් පේපර් එකේ. හේතුව බහුවර්ණ ප්‍රශ්න 30 ගත්තොත් බොහෝ ප්‍රශ්නවලදී පිළිතුරු 3ක් වැරදි පිළිතුරු 2ක් හරි. 4ක් වැරදි එකක් හරි නම් තව ලේසියිනේ තෝරන්න. 2ක් හරි. දෙකෙන් වඩා හරි එකක් තියෙනවා. දැන් මම ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවේදී ඒ වගේම පාඩම් ඒකක අවසානයේ ප්‍රශ්න සාකච්ඡාවේදී මම හිතන්නේ ප්‍රශ්න ගණනාවක් ඔබට පෙන්නුවානේ. ඒක දින බැරෑරුම්කම කොහොමද අපි කරන්නේ ලේසි කියලා අඩුබර තැබීමක් කරන්නේ. හිස්තැන් පුරවන ප්‍රශ්න වලට නිශ්චිතව පිළිතුරු ඕනේ. බොහෝ හිස්තැන් වලට පිළිතුරු ඒ කියන්නේ සමාන පිළිතුරු දෙකක් නැහැ. සමාන පිළිතුරු දෙකක් නැහැ. එකයි තියෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් අපි හිතමු සේවක යම් රැකියාවල නැත්නම් තනතුරු වල වැඩ කරන සේවකයින්ගේ සේවකයන්ට පැවරුණු රාජකාරීන් නිසි ලෙස ඉටු කරන්නේ දැයි කලින් කලට සොයා බැලීම නැත්නම් ඇගීම නැත්නම් මැනබැලීම හිස්තැනක් ලෙස හැඳින්වේ. තනතුරු වලට පැවරූ රාජකාරීන් නිසි පරිදි ඉටු කරන්නේ දැයි කාලීනව ඇගීමට ලක් කිරීම හිස්තැනක් ලෙස හැඳින්වේ. හිස්තැන මොකද්ද? කාර්යඵල ඇගීම. performance evaluation නැත්නම් performance appraisal. කාර්යඵල ඇගීම. ඒකට ඕනනම් ලියත හැකපට කාර්යක්ෂමතා ඇගීම. ඒත් හරි. ඕනනම් ලියත හැකි කාර්ය සාධන ඇගීම. ඒව නම් 3ක් විතර තියෙනවා. ඒ කලාතුරකින් අපි හිතමු දැන් තව උදාහරණයක් මම කියන්නම්කෝ. දැන් බොහෝ විධිමත් ව්‍යාපාර විශේෂයෙන්ම මහා පරිමාණ ව්‍යාපාර විධිමත් ව්‍යාපාර මහා පරිමාණ නොවුනත් විධිමත් ව්‍යාපාර අනුප්‍රාප්තික සැලැස්ම කියලා එකක් හදනවා. සක්සෙෂන් ප්ලෑන්. අනුප්‍රාප්තික සැලැස්ම කියන්නේ දැනට ඉන්න තනතුරු වල එක් තනතුරු කාණ්ඩ තියෙන දරුවනේ. ගිනුම් ලිපිකරුවෝ, පොත් තබන්නු, ඒ වගේම ලැබ් ඇසිස්ටන්ට්, ලැබ් කෙමිස්ට්, ඒ වගේම ෆයිනෑන්ෂියල් කොන්ට්‍රෝලර්, ඇසිස්ටන්ට් ෆයිනෑන්ෂියල් කොන්ට්‍රෝලර්, ඒ වගේම ක්වොලිටි කොන්ට්‍රෝලර්, ඇසිස්ටන්ට් ක්වොලිටි කොන්ට්‍රෝලර්, ඒ වගේම මල්ටි ඩියුටි ක්ලාක්,
කොහොම තියෙනවනේ විවිධ තනතුරු. මෙන්න මේ එක එක තනතුරු කාණ්ඩවල වේකන්සි එක ඇති වුණොත් රැකියා බෑර්තුවක් ඇති වුණොත් ඒ බෑර්තුව යට ඊළඟට ඉන්න අයගේ ෆිල් කරන්න ඒ තනතුරු වලට සුදුසුකම් දක්වන සේවකයන් නාම ලේඛනගත කරනවා. අපි හිතමු ඇසිස්ටන්ට් ඇකවුන්ටන්ට් කියලා. ඇසිස්ටන්ට් ඇකවුන්ටන්ට්ලා ඉන්නවා 10ක් විතර. එයින් එක්කෙනෙක්ගේ වේකන්සි එකක් ඇති වුණොත් යට ඉන්නවා සීනියර් ඇකවුන්ට්ස් ක්ලාර්ක්ලා, සීනියර් බුක් කීපර්ස්ලා. ඒගොල්ලන්ගෙන් ඒ ඇසිස්ටන්ට් ඇකවුන්ටන්ට් කියන පෝස්ට් එකට දැනුම තියෙන. දැනුම සම්පූර්ණ කරගත්ත. කැපවීම තියෙන. වගකීම් බාර දිය හැකි. නැත්නම් බාරගත හැකි. තේරෙනවද? අවංකව සේවය කරන. ඕ වගේ සාධක අනුව ඇසිස්ටන්ට් ඇකවුන්ටන්ට් පෝස්ට් එකට ඊළඟට ඉන්න සීනියර් ඇකවුන්ට්ස් ක්ලාර්ක්ලා හරි බුක් කීපර්ස්ලාගෙන් පත් කරන්න පුළුවන් 3 දෙනෙක් කියන්නකෝ. 3 දෙනා ලේඛනගත කරනවා. මුලින්ම අංක 1 ඒ තමයි ඒකට වඩා හොඳ. ඒත් අපි හිතමු ඉවත්ව ගියා නම් ඒ කෙනෙක් ඉතුරු වෙන්නේ නැහැ. එහෙනම් B දෙවනුව. B ඒ තනතුරට බාර ගන්න අකමැති නැහැ. ඒක අකමැති වෙන්නේ ප්‍රොමෝෂන් එක හම්බෙන්නේ. බාර ගන්න අකමැති නම් හෝ නැත්නම් හෙට අනිද්දම ආයතන ඉවත්ව යන්න ඉන්නවනේ. යාට දෙන එකේ තීරණ නැහැ. එහෙනම් C. අන්න ඒ වගේ ඒ දැනට ඉන්න සීනියර් නැත්නම් ජ්‍යෙෂ්ඨ සේවකයින්ගේ කුසලතා පදනම් කරගෙන ඉහළ තනතුරක අබෑරුතුවක් ඇති වුණොත් ඒ අබෑරුතුව ඔවුන්ගෙන් පෙරවීම සඳහා එවුන් අනුපිළිවෙලට ලේඛනගත කරනවා. ඒක තමයි අනුප්‍රාප්තික සැලැස්ම කියන්නේ. සක්සෙෂන් ප්ලෑන්. ඉතින් ඕකෙදී ඕකට අදාළව හිස්තන පුරවන්නවත් ඕකට අනුප්‍රාප්තික සැලැස්ම මිසක මම නම් දන්න තරමින් සිංහලෙන් තාම සමාන වචනයක් නැහැ. ඉංග්‍රීසි වලිනුත් නැහැ. මම දන්න තරමින්. ඉංග්‍රීසියෙන් සක්සෙෂන් ප්ලෑන් සිංහලෙන් අනුප්‍රාප්තික සැලැස්ම. ඒතර ඔය දැන් ඔක නිතර අහනවා. බලනවා පෙන්නන්නම්කෝ. නිතර විභාගයට අහනවා. තේරෙනවද? විශේෂම හිස්තන පුරවන ප්‍රශ්න වලට. දැන් ඕකෙදී මට ඒකයි මේ මතකේ හිස්තන පුරවන ප්‍රශ්න මම විභාග ප්‍රශ්න ගොඩක් ආවර්ජනය කරපු නිසා මට මතකෙන් කිව්වේ ඒක දැන්. හොඳ වෙලාවට. දැන් ඔය ප්‍රශ්නේ නැවත ඇහුවම ඕගොල්ලන්ගේ අවුරුද්දේදී. ඕකට අනුප්‍රාප්තික සැලැස්ම නැතුව ව්‍යාපාර සැලැස්ම කියලා ලියත හැකිද? නැත්නම් රැකියා බෑරතු සැලැස්ම කියලා ලියත හැකිද? උසස් කිරීමේ සැලැස්ම කියලා ලියත හැකිද? බෑනේ. කිසිසේත් බෑ. ඕකට එකම උත්තර ඔච්චරයි. ඉතින් කොහොමද ලේසි මොනවා හරි ලියලා කොහොමද ලකුණු ගන්න? ඒ නිසා ඒ බාල නැත්තම් බොළඳ මානසිකත්වයට එන්න එපා. BS වල විතරක් නෙවෙයි විද්‍යා ගණිත වාණිජ කලා තාක්ෂණ වේද කියන සෑම විෂය ධාරාවකම අමාරුම ප්‍රශ්න පත්‍රය තමයි මතක තියාගන්න වාස්තවික ප්‍රශ්න පත්‍රය. ප්‍රොපෝෂනල් ක්වෙස්චන් පේපර් එක. ප්‍රොපෝෂනල් කියන්නේ වාස්තවික නිශ්චිත පිළිතුරු අපේක්ෂා කරන ප්‍රශ්න තමයි වාස්තවික ප්‍රශ්න කියලා මම කියලා දීලා තියෙන්නේ. ඒක අමාරුයි. මොකද පිළිතුර නිශ්චිතවම ඉල්ලනවා. අපි කියන්නේ පිළිතුර වනන්න බෑ කියලා වනන්න බෑනේ. තේරුණාද? වංගු ගහලා ලකුණු ගන්න බෑ. අනුප්‍රාප්තික සැලැස්ම නම් හිස්තැනෙන් අහන්නේ අනුප්‍රාප්තික සැලැස්මම ලියන්න ඕනේ. වෙන ලියුවට ලකුණු ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේක විහිළුවට ගන්න එපා. සැහැල්ලුවට ගන්න එපා. මේ පේපර් එක අමාරුයි. පැහැදිලිවම අමාරුයි. තුන්වෙනි කාරණය තමයි සමහර පාඩම් එකකවල පාඩම් තියෙනවනේ දැන් අපි දැන් කතා කරලා මේ අවසන් කරපු මෑතම පාඩමනේ මානව සම්පත් කළමනාකරණය. ඔක 16 වෙනි පාඩම් ඒකකේ යුනිට් එක. ඔය යුනිට් එකේ ලෙසන්ස් තියෙනවා 12ක්. පාඩම් 12ක් තියෙනවා. සමහර පාඩම් කෙටි සමහර පාඩම් දීර්ඝයි. ඔය පාඩම් 12ම ප්‍රශ්න එනවා. ඔන්න ඕක තේරුම් ගන්න නැහැ. මම දන්නේ ටීචර්ස්ලා කියලා දෙන්නේ නැද්ද කියලා. ගොඩක් ළමයි දන්නේ. දැන් අපේ පන්ති වල දේශන වලට අපු ළමයිකින් මම ඉතින් සාමාන්‍ය අහනවා නිකන් කතා බහ කරද්දි. ඕගොල්ලෝ ඉස්කෝලේ කොහෙද කියලා ඉස්කෝලේ මම කීපයක් හඳුන ගන්නවා. සමහර ඉස්කෝලවල මෙලෝඩියක් දන්නේ. එක්ක ටීචර්ස්ලා කියලා දීලා නැහැ. බොහෝ විට වෙන්නේ ටීචර්ස්ලා කියලා දෙනවා. මම දන්නවනේ ගුරුවරු කියන්නේ බොහොම ගෞරවනීය රැකියාවක දෙන අය ගෞරවනීය ලෙස රැකියාව දෙනවනේ ඒගොල්ලෝ 99%ක්ම ඒගොල්ලෝ කියලා දෙනවා ඕගොල්ලෝ කනකට ගන්න. තේරෙනවද? ගොඩක් අය දන්නේ මේ බහුවර්ණ පේපර් එකේ බහුවර්ණ පේපර් එකයි නැත්නම් වාස්තුක පේපර් එකයි ව්‍යුහගත පේපර් එකයි දෙකටම සෑම පාඩම් ඒකකයකම සියලුම පාඩම් වලින් අවම ප්‍රශ්න එකක්වත් දානවා කියලා දන්නේ. ඒ නිසා ඔබ සමහර විට පන්ති පාසලේ කියමුකෝ පාසලේ දවස් දෙක තුනක් යන්න බැරුණා එකම පාඩමේ පාඩම් දෙකක් ලෙසන් දෙකක් මිස් වුණා. ඔබ ඒක අයින් කරනවා. අඩු ගන්න නෝට්ස් ටික ලියාගෙන බැරි දෙයක් යාළුවගෙන් අහගෙන තවත් බැරි දෙයක් වුණොත් අඩු ගන්න සබ්ජෙක්ට් ටීචර්ගෙන් අහගෙන ඒක කම්ප්ලීට් කරගන්නේ. ආවරණය කරගන්නේ මේ දෙක අත්තරිනවා. කමන්නේ මම මේ දෙක අත්තරිනවා ලියනවා.
ඒ දෙකෙම ප්‍රශ්න එකක් නැහැ නේ කියලා ලේසියට හිතනවා. ඇයි ලේසියට හිතන්නේ? අර සියලුම පාඩම් වල එක ප්‍රශ්නයක් කර එනවා කියලා ඔළුවේ නැහැ. දැන්වත් ඔළුවට ගන්න. දැන්වත් ඔළුවට ගන්න. අපි කොච්චර සිලබස් කරත් වැඩක් නැහැ. මම මේ කියන දේවල් ඔයගොල්ලන්ගේ ඔළුව ගිඩී නැත්තම්. තේරෙනවද? ඒක ඔයගොල්ලන්ගයි තියෙන මල් ළඟ නෙවෙයිනේ. අන්න ඒ නිසා ඔබ සමහර පාඩම් වලින් ලෙසන් එකක් දෙකක් ඇතැම් විට 3ක් මිස් කරගන්නවා. ඒ වගේ පාඩම් 4කින් 5කින් ලෙසන් 10ක් 12ක් මිස් කරගත්තා. මෙතනම ප්‍රශ්න 12ක්ම ඔබට ලියන්න බැරි වෙනවා. ඒක තමයි මේකට ප්‍රධාන හේතුව. තේරෙනවද? ඒ නිසා සැහැල්ලුවට ගන්න එපා. මේක මම මේ බය කරනව නෙවෙයි. ඔබට මේ මොනවද මේ එක්සෑම් ස්ට්‍රෙස් එක විභාග ආතතිය පීඩනය දෙනව නොවේ. ඇත්ත කියන්න එපා. නැත්නම් ඕගොල්ලෝ බොරුවට අපි කියන්නේ අපි ඕගොල්ලෝ හුරතල් කරලානේ ඕගොල්ලොන්ට නිකන් සතුටුගෙන දෙන දේවල් කියලා මේ පේපර් එක ලේසි බය වෙන්න එපා නිකනුත් ලියන්න පුළුවන් කියලා ඒ වගේ දේවල් කියලා ඔයගොල්ලෝ අමාරු දාන එක පව් වැඩක් නේ. මම ගුරුවරයෙක්නේ. තේරෙනවද? ඔබේ ජීවිතත් එක්ක මට බෑනේ සෙල්ලම් කරන්නේ. ඇත්ත කතාව ඕකයි. ඒ නිසා මේක ටිකක් සීරියස් ගන්න. මතක තියාගන්න බහුවර්ණ ප්‍රශ්න 30න් මම හැමදාම දෙන නිර්ණායක මොකද්ද? ඒකක් ගන්නවා 25ක් හරියන්න ඕන. 35ක් වැරදුනොත් කමන්නේ. 25ක් වැඩියෙන් හරියනවා ඒකක් ගන්න පුළුවන්. හිස්තන් පුරවන ප්‍රශ්න 10න් අඩුම ගානේ 5ක් හෝ 6ක් නිවැරදිව කරන්න ඕන. 5ක් කරන්න මොන එකක් ගන්න. 5ට අඩුනොත් ඒ නෑ. ඊට පස්සේ සැපීම් වර්ග ඊළඟම කොහොමද? නිශ්චිත පිළිතුරු සපයන ප්‍රශ්න 10. ඒත් 5ක් අනිවාර්යයෙන්ම කරන්න ඕන. ඒ කළොත් තමයි එකක් ලැබෙන්නේ. නමුත් මතකනේ මන් දීපු ඇගීම බහුවර්ණ ප්‍රශ්න 30න් ගොඩක් වෙලාට 18ත් 22ත් අතර ප්‍රමාණයක් තමයි ඇවරේජ් ගොඩක් අයගේ හරියන්නේ. ඒකක් නෑ. එතරම් ඒකක් නෑ. හිස්තෙන් පුරවන ප්‍රශ්න 10 තමයි නරකම. ඒ 10න් ප්‍රශ්න 7ක් හෝ 8ක්ම වැරදි. දෙකක් උපරිම 3ක් තමයි හරියන්නේ. ඒකක් ගන්න බෑ. නිශ්චිත පිළිතුරු ප්‍රශ්න 10ත් මොකද වෙන්නේ? ප්‍රශ්න 6ක් හෝ 7ක්ම වැරදි උපරිම 3ක් තමයි හරියන්නේ. ඉතින් ඒකක් නෑ තමයි. ඒ නිසා තමයි ව්‍යුහගත පේපර් එකේදී කියන්නේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයේ ලකුණු 75 80 85 90 95 ගත්ත දරුවෝ පවා මේ පේපර් එකේ ලකුණු 40 45 50 මැක්සිමම් 55ට වැටෙනවා. එකතු කරලා බලන්න. ඒකක් නෑ. ඒකක් නෑ. මම පේපර්මාගේ අවුරුදු 12ක් කරපු ගුරුවරයෙක් නේ විභාග දෙපාර්තමේන්තුවේ. දැන් මමත් සමහර අවස්ථාවල සතුරු වුණා. ඔබ දන්නවා මම ඕගොල්ලන්ගේ ෆස්ට් පේපර් එක බලුවොත් සෙකන්ඩ් පේපර් එක බලන්නේ මමයි. අපිට සාන ඉස්සෙල්ලා හම්බෙන්නේ සෙකන්ඩ් පේපර් එක. පස්සේ තමයි ෆස්ට් පේපර් එක බලන්නේ. මට ඒ පුරුද්ද තමයි තාමත් මම මෙහෙතු ගන්නන්නේ එහෙම සෙකන්ඩ් මුලින් කරනවා අර විභාගේ පේපර්මාගෙන් පුරුද්ද. ඒතර මම සෙකන්ඩ් පේපර් එක බැලුවම ලකුණු 88 92 තිබිච්ච ළමයි මට මතකයි. කවුද දන්නේ කොහෙද කියලා මට මතක නැහැ. ලකුණු 92ක් තිබුණා. ඉතින් මම සතුටු වුණා ඊළඟ එකත් එක්ක අනිවාර්යෙන් 90ක් 92ක් 95ක් සමහරට එයි. දැන් මම දන්නවනේ ෆස්ට් පේපර් එක දැන් මට ටිකක් පහසුයිනේ. ඔබට වඩා මට පහසුවක් දැනෙනවනේ. ඔබට දැනෙන පහසුනේ මට ඇත්ත පහසුවක් දැනෙනවනේ. ඉතින් මම හිතනවා ඒකට ලකුණු වැඩියෙන් ගන්න 95ක් ගනි. අනේ බලනකොට කීයද 47යි. පිළිගන්නවද? සෙකන්ඩ් පේපර් එකට 92යි මේකට 47යි. පිළිගන්නවද? එහෙම වෙන්න බෑ. ඇයි එච්චර අඩු මට්ටමකට වැටෙන්නේ? මම අර කිව්ව හේතුව. ඕක මගේ එක අත්දැකීම නේ අත්දැකීම් ගොඩක් තියෙනවා. තේරුණාද? ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ෆස්ට් පේපර් එකට වැඩි අවධානයක් යොමු කරන්න. මොකද මේකෙන් තමයි ඔබේ ජීවිතේ තීරණය වෙන්නේ. මොකද BS වලට ඒකක්ද B එකක්ද කියන එක විතරක් නෙවෙයි. BS වලට ලකුණු අඩු වෙනවා කියන්නේ ඔබට විශ්වවිද්‍යාලයට යන්න අවශ්‍ය ඉසෙඩි ස්කෝර් එකේ ඊටාම පහළගයකට දාන මේක හේතු වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ පේපර් එක ගැන විශේෂ අවධානයක් යොමු කරන්නම ඕනේ. පැහැදිලිද? රයිට්. එතකොට අපි මුලින්ම බලමු දන්නවනේ මේ කරන්න ඕන දේ නිවැරදි පිළිතුර තේරුවා. හරියට මේකෙම ලියුව ප්‍රශ්න පත්‍රෙම ලියන්න දන්නවනේ. 2000 වර්ෂයේ විභාග ප්‍රශ්න. කාර්මික සම්බන්ධතාව යනු ඉන්ඩස්ට්‍රියල් රිලේෂන්ස් මතකයිනේ. මම ඉගෙනුවා සේවා යෝජකයින් සහ සේවාදායකින් අතර අන්‍යෝන්‍ය විශ්වාසය, අවබෝධය සහ සහයෝගීතාවය තුළින් ඇතිවන යහපත් සම්බන්ධතාවයන් තමයි කාර්මික සම්බන්ධතාව කියන්නේ. ව්‍යාපාර හිමිකරුවෝයි සේවකයෝ අතර සේවකවම කළමනාකරුවන් නොවන දෙගොල්ලොමයි තියෙන්නේ. පැහැදිලිනේ? ව්‍යාපාරයක සේවා යෝජකයන් සහ සේවාදායකින් අතර එකිනෙකා අතර තියෙන අන්‍යෝන්‍ය විශ්වාසය. සේවා යෝජකයන්ට සේවකයන් විශ්වාස වෙන්න ඕනේ. සේවකයන්ට සේවා යෝජකයන්ව විශ්වාස වෙන්න ඕනේ. ඒවා දැන් විස්තර කරන්න ඕනද? පැහැදිලි කරන්නේ මම මතකනේ. සේවා යෝජකයන්ට විශ්වාසයක් තියෙනවා. සේවකයන් අපට පක්ෂපාතී. සේවකයන් අපට අවැඩක් කරන්නේ. සේවකයන් අපේ ව්‍යාපාරයට ආදරෙන් කැපවීමෙන් වැඩ කරයි. තේරෙනවද? අපේ ව්‍යාපාරේ උන්නතිය වෙනුවෙන් තමයි ඒගොල්ලෝ කැප වෙන්නේ. එහෙම විශ්වාසයක් තියෙනවා සේවකයන් පිළිබඳව.
එතකොට නිතරම සේවකයා දිහා වැරදි විදියට වැරදි කෝණයන්ගෙන් වපරැසෙන් බලන්නේ නැහනේ. තේරෙනවද? එහෙම වැරදි කෝණයන්ගෙන් බැලුවොත් සේවා යෝජකයන්ගේ වැරදි ක්‍රියාමාර්ග මගින් රියැක්ෂන් මගින් සේවකයටම දැනෙනවා. ඒ දෙන්න අතර සහෝදරත්වය ඈත් වෙනවා. ඒ දෙන්න භෞතිකනේ මානසිකව ඈත් වෙනවා. ඔතන තමයි ව්‍යාපාරවලට වර්ධින තැන. විශ්වාසය. ඒ වගේම සේවකෙන්ට විශ්වාසය තියෙන්න ඕන. සේවා යෝජකෝ අපිට අමතක කරන එකක් නෑ. අපිව අමතක කරන එකක් නෑ. අපිට හොඳින් ගෙවයි. ඉස්සරහට අපිට තවත් පහසුකම් වැඩි කරයි. ඒගොල්ලන්ට ලාභ වැඩි වර්ෂවල අපිට බෝනස් එක වැඩි කරයි. අපිට අතිරේක ප්‍රතිලාභ එක්ස්ග්‍රාෂිය පේමන්ට් කරයි. අපි රැකියාවෙන් ඉවත් වීමේදී අපේ අනාගතයට ඒගොල්ලෝ මීට වඩා අපට අතදීමක් කරයි. එහෙම ඒගොල්ලන්ට විශ්වාසය තියෙන්න ඕනේ හාම්පුතාලා පිළිබඳව. එහෙම වුණොත් තමයි කෙනෙක් අතර හොඳ ළඟ සෝදත්වයක් ඇති වෙන්නේ. විශ්වාස අවබෝධය අනික සහයෝගිතාව. ඔක තමයි කාර්මික සම්බන්ධතා නැත්නම් මේකම තමයි ශ්‍රමික සම්බන්ධතානේ. ශ්‍රමික සම්බන්ධතා. කාර්මික සම්බන්ධතා නැත්නම් ශ්‍රමික සම්බන්ධතා. ඒ වචනත් හුරු වෙන්න ඕනේ. අනිත් එක සේවක සම්බන්ධ. තුනම එකයි. සේවක සම්බන්ධතා කියන්නේ ඕකම තමයි. එක්ක කාර්මික සම්බන්ධතා නැත්නම් සම්බන්ධතා නැත්නම් ශ්‍රමික නැත්නම් සේවක සම්බන්ධතා. බලන්න ඔය අදහස තියෙන මොකේද කියලා. දැන් ඔය මම අපි තියරි පාර්ට්ටේදී ඉගෙන ගන්න ඒ අදහස ටීචර්ස් ගයිඩ් එකේ තිබුණ අදහස වුණත් ඒ විදිහට පේපර් එකේ එන්නේ නැහැ. එක වෙලා අවුරුද්ද 90 කොන්ට්‍රෝල් චීෆ් ලගේ ඒ ප්‍රශ්න පත්‍රය හදන මොහොතේ තියෙන මානසිකත්වය අනුව ඒගොල්ලන්ට ඒ විෂය කරුණු ඒගොල්ලෝ ධාරණය කරගත්ත වචන මාලාවල් තියෙනවානේ. දැන් මට ආවේනික වචන මාලාවල් තියෙනවානේ. එක විශේෂ සංකල්ප මම ධාරණය කර ගැනීමේදී මම යොදාගත්ත වචන තියෙනවා. පද තියෙනවා. තේරෙනවද? ඒ වගේ මේ සර්ලගෙනුත් එහෙම එනවා ඉතින්. ඒට ආසන්න එකක් තමයි තෝරන්න ඕනේ එතකොට. සේවා නියුක්තයන් සහ රජය අතර ඇති සම්බන්ධතාවය සම්පූර්ණයෙන් වැරදි. රජයත් එක්ක කතාවක් නෙවෙයි කාර්මික සම්බන්ධතාව කියන ආයතන තුල ඇති අභ්‍යන්තර සංකල්ප නෙවෙයි මේක බාහිර සංකල්පයක් වෙනවනේ. සේවා යෝජකයන් සහ රජය අතර ඇති සම්බන්ධතාවය සම්පූර්ණයෙන් වැරදිනේ. ඒකත් බාහිර කතාවක්නේ. සේවා නියුක්තයන් සහ සේවා යෝජකයන් අතර ඇති සම්බන්ධ. අන්න ඒක සාපේක්ෂව හරි වගේ අපි නිකන් තියමු බලන්න ඒක ක්වෙස්චන් මාක් එකක් දාලා. හොඳම නෙවෙයි කියලා පේනවනේ. පර්ෆෙක්ට් ආන්සර් එක නෙවෙයි. සේවා යෝජකයන් සහ කළමනාකරුවන් අතර ඇති සම්බන්ධතාවය වැරදි. ඒක සේවා යෝජකයෝ කළමනාකරුවෝ අතර හොඳ සම්බන්ධතා තියාගෙන සේවකයෝ එක පැත්තකට දාලා පිල් දෙකකට බෙදලා හරියන්නේ නැහනේ. සේවා යෝජකයෝ කළමනාකරුවෝ එක පිලක. සේවා දායකින් තව පිලක ගමන යන්න බෑ. ගමන යන්න බෑ. මේ තුන්ගොල්ලොම අර ත්‍රිකෝණයක මොකද වෙන්නේ? ත්‍රිකෝණයක කෝණ තුනක ඉඳලා හරියන්නේ නැහැ. ත්‍රිකෝණයේ මොකද වෙන්නේ? පාද සමාන වෙන්න එපා. ඒ වගේ මේකත් ගැලපෙන්නේ නැහැ. අනික සේවා නියුක්තයන් සහ වෘත්තීය සමිතිය අතර ඇති සම්බන්ධය ඒකත් මේකත් බාහිර එකක් නේ. ඒකත් ගන්න බෑ. මේක තව ටිකක් අභ්‍යන්තරයි කියමුකෝ. එහෙනම් වඩා හොඳ උත්තරේ මොකද්ද? ළඟම උත්තරේ දැන් පේනවනේ මේ දෙක වැරදි, මේ දෙක වැරදි බාහිර. මොකද මේක අභ්‍යන්තර සංකල්පයක්. තේරුම් ගන්න එක මේක ඉන්ටර්නල් කන්සෙප්ට් එකක්. එහෙමනම් වඩා හොඳ මේක මොකද්ද? සේවා නියුක්තයන් සහ සේවා යෝජකයන් අතර ඇති සම්බන්ධතාවය. හොඳ උත්තරේ නෙවෙයි කියන්නේ මොකද? ඒක බොහෝම ප්‍රාථමික මට්ටමින් තමයි ඔබෙන් අපේක්ෂා කරලා තියෙන්නේ. ඔබට වාසියක් ඒක. ඔබට වාසියක්. හරිනම් එන්න ඕනේ මේ දෙගොල්ලෝ අතර ඇති වෙන අන්‍යෝන්‍ය විශ්වාසය, අවබෝධය, සහයෝගිතාව කියන සංකල්ප තුන එන්න ඕනේ. ඒ තුලින් ඇතිවන සම්බන්ධතාවය. ඒක නොකියුවාට මේ වැරදි පිළිතුර අතර අපිට මේක ලේසියෙන් හොයාගන්න පුළුවන්. තේරුණාද? ඔයම පිළිතුර 3. පැහැදිලිද අපි ඔක සිලෙක්ට් කරපු විදිය? දැන් අපිට ඔලුගඩියට එන්න ඕන කාර්මික සම්බන්ධතා කියනකොටම සේවා යෝජකෝ සේවකෝ අතර හොඳ සම්බන්ධතා කියන අදහසවත් එන්න ඕනේ. අන්‍යෝන්‍ය විශ්වාසය අවබෝධය කතාව නැතක් කමන්නේ. සේවා යෝජකයන් සහ සේවාදායකින් අතර ඇතිවන යහපත් සම්බන්ධතා කියන අදහස ඉන්න ඕනේ. අදහසට කිට්ටු මේක තමයි මේක. මේක ඇහුවන කාර්මික සම්බන්ධතාව යන්නට වඩාත් වැරදි සහගත පිළිතුර. ඒක ඇහුවන මොකද උත්තරේ? කාර්මික සම්බන්ධතාව යන්නට වඩාත් වැරදි සහගත. සේවා නියුක්තයන් සහ රජය අතර ඇති සම්බන්ධතාවය. සේවා යෝජකයන් සහ රජය අතර ඇති සම්බන්ධය. ඒ දෙකෙන් වැරදි කී තෝරන්නකො බලන්න. දැක්කද මම මේ කියන විදිය මේ ප්‍රශ්නේ අපිට කෙලින්ම විභාග ව්‍යායාමයක් කරගන්න විදිය. විභාග ව්‍යායාම කියන්නේ මේ ප්‍රශ්න වලින් අපි තව ප්‍රශ්න මතු කරනවා. ප්‍රශ්න මතු කරලා ඒ ප්‍රශ්නෙට අපි පිළිතුරු හොයනකොට මොකද වෙන්නේ? අපිට මේ සංකල්පය හොඳටම ප්‍රත්‍යක්ෂ වෙනවා. සරල දෙයක් නේ මම මේ කියන්නේ. සාම්ප්‍රදායික පාඩම් කිරීම නෙවෙයි මේ කියන්නේ. නූතන පාඩම් කිරීමේ තාක්ෂණය. මේ දෙකේ වැරදික මොකද්ද?
කාර්මික සම්බන්ධතා කියන්නේ හාම්පුතාලයි හාම්පුතුන් නෝනා අතර සම්බන්ධයක් නේ. එහෙම හිතන්න. අනිවාර්යයෙන්ම හාම්පුතාලයි සේවකයෝ අතරේ සම්බන්ධය තේරුණාද? මේ දෙකම වඩා වැරදිකම මොකක්ද? සේවා නියුක්තියන් සහ රජය අතරේ සම්බන්ධය. ඒකේ පොඩි අදහසක් තියෙනව නේ. හාම්පුතාලයි සේවකයෝ. දැන් රජය කියන්නේ හාම්පුතෙක්නේ. සේවා නියුක්තියන් කියන්නේ සේවකයෝ. පොඩි ගන්න පුළුවන් අදහසක් තියෙනවනේ. සේවා යෝජකයන් සහ රජය දෙගොල්ලම හාම්පුතාලා. අන්න දෙගොල්ලම හාම්පුතාලා නිසා මේක කොහෙත්ම ගන්න බෑ. එහෙමනම් උත්තරේ මොකද්ද? මේක වඩා වැරදි කාර්මික සම්බන්ධතාවලට ගන්න බැරිම උත්තරය ඇහුවොත් එහෙනම් මේක. මේකෙනුත් ගත්තොත් සේවා යෝජකයන් සහ කළමනාකරුවන් අතර බෑ. ඒක ගන්න බෑ. මොකද හේතුව සේවා යෝජකයෝ සේවා දායකයෝ වෙන්න ඕනේ. ඒතර සේවා දායකයන්ගේ කොටසක් තමයි කළමනාකරුවෝ කියන්නේ. ඒකත් වැරදි. හැබැයි ඉතින් පොඩ්ඩක් තියෙන chance එක ඒකෙත් සේවා යෝජකයෝ සේවා දායකයන්ගේ භාගයක් හරි තියෙනවා. තේරෙනවද? මෙතන සේවා නියුක්තියනේ කියන්නේ සේවකයෝ සහ වෘත්ති සමිති. ඒකත් වැරදි. ඒකත් වැරදි. හැබැයි ඒකෙත් යම් ප්‍රමාණයක් හරියන්නේ සේවා නියුක්තියන් සහ වෘත්තීය සමිති. වෘත්තීය සමිති කියන්නේ සේවකයන් කෙනෙක් අහම්පුතෙක් වගේනේ. සේවකයන් ආරක්ෂා කරන තාත්තා කෙනෙක් වගේනේ. එතනත් පොඩි අදහසක් තියෙනවා. කොහොම ගත්තත් වඩා වැරදික මේක. දෙවෙනි එක. රයිට්. දැන් පේනවද මේ ප්‍රශ්න අපි නිකම්ම විග්‍රහ කළ වැඩක් නෑ. අපි මේ ප්‍රශ්නයෙන් අපි කෙලින්ම අපි හදවතටම මේ ප්‍රශ්නේ කතා කරන්න ඕනේ. මේ ප්‍රශ්නේ කතා කරවන්න ඕනේ අපි. කතා කරන විතරක් නෙමෙයි මේ ප්‍රශ්නේ කතා කරලා අපට අවශ්‍ය උත්තරය අරගෙන වෙන විදිහකටත් අපි මේ ප්‍රශ්නේ කතා කරවන්න ඕනේ. ඒක තමයි අපේ දක්ෂතාවය. රයිට්. බලමු දෙවෙනි එක. වෘත්තීය සමිතියකින් එහි සමාජිකයන් ලැබෙන ප්‍රතිලාභ වනුයේ. වෘත්තීය සමිතිය දන්නවනේ. සේවකයන් වෙනුවෙනුත් වෘත්තීය සමිති තියෙනවා. හාම්පුතාල නැත්නම් සේවා යෝජකයන් වෙනුවෙනුත් වෘත්තීය සමිති තියෙනවා. සාමාන්‍යයෙන් විශේෂයෙන් හයිලයිට් නොකළොත් පේපර් එකේදී අපි අපේක්ෂා කරන්නේ සේවකයන්ගේ වෘත්තීය සමිති. 99%ක්ම ප්‍රශ්න අහලා තියෙන්නේ ඉස්සරහට අහන්නේ තේරෙන්නේ මේක. මතකනේ මම තීරි පාඩේ කරද්දිත් කිව්වා විශේෂයෙන් සඳහන් නොකළොත් වෘත්තීය සමිතියක් කියලා අදහස් කරන්නේ සේවකයන්ගේ වෘත්තීය සමිති. සේවකයන් හා සම්බන්ධව තමයි ප්‍රශ්නේ ඉන්නේ කියලා අපි උපකල්පනය කළ යුතුමයි. සේවා යෝජකයන්ගේ එකක් නම් විශේෂයෙන් සඳහන් කළ යුතුයි. වෘත්තීය සමිතියකින් එහි සමාජිකයන් ලැබෙන ප්‍රතිලාභ. සේවා යෝජකයන්ගෙන් සිදු විය හැකි අහිතකර බලපෑම් වලින් ආරක්ෂාව සහ රැකියා සුරක්ෂිතතාව. දැන් මේකෙනු පේනවද මේ අහන්නේ කවුරු ගැනද? සේවකයන් ගැන. සේවා යෝජකයන්ගෙන් සිදු විය හැකි අහිතකර බලපෑම් වලින් ආරක්ෂාව සහ රැකියා සුරක්ෂිතතාව. රැකියාව ආරක්ෂා කර දීම සේවා යෝජකයන්ගේ අහිතකර බලපෑම්. සමහරට රැකියාවේ වැඩි කාලයක් මානසික පීඩනයට ලක් කරමින් කායික පීඩනයට ලක් කරමින් ශ්‍රමයේ සූරාගෙන කරන විදිහට වැඩ ගන්නව වෙන්න පුළුවන් අහිතකර බලපෑම් කිව්වොත්. සමහරට ලිංගික අල්ලස් වලින් සේවකයා පීඩාවට පත් කරන්න උත්සාහ කරන වෙන්න පුළුවන්. බොහොම ජනප්‍රිය දේවල් ඒවා තේරුණාද? ඒ වගේ බලපෑම් වලිනුත් ආරක්ෂා කර ගැනීම. ඒ වගේම රැකියාවත් සුරක්ෂිතතාව. ඒ කියන්නේ අපි හිතමු පරිවාස කාලයේ ප්‍රොබේෂනරි පීරියඩ් එකේ විරු වහාම එයා ස්ථිර කරන්න ඕන රැකියාව. එයාට අනුමත නිමාවට්ටුක ලැබෙන්න ඕන. රැකියා සුරක්ෂිතතාව. හරිනේ. ඒ සඳහා තමයි වෘත්තීය සමිති ක්‍රියාත්මක වෙන්නේ. ඒක ප්‍රතිලාභයක් තමයි. සේවා යෝජකයන් සමග සහ වෙනත් පාර්ශව සමග සාකච්ඡාවලදී සමාජිකයන් නියෝජනය කිරීම. ඒකත් හරිනේ. හාම්පුතාල සමග අපි හිතමු ඔය සාමූහික කේවල් කිරීම වලදී සේවකයන්ව නියෝජනය කළ වෘත්තීය සමිති නියෝජිත තමයි සේවා යෝජකයන් සමග සාකච්ඡා කරන්නේ. එහෙම නැත්නම් වෙනත් පාර්ශව සමග උනත් සේවකයන් වෙනුවෙන් බොහෝ වෙලාවට වෘත්තීය සමිති තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඒකත් හරි. නීතිමය සහ තාක්ෂණික උපදෙස් ලබා දීම. ඒකත් හරිනේ. තමන්ගේ සමාජික සේවකයන්ට නීති උපදෙස් අවශ්‍ය වෙලාවට වෘත්තීය සමිති ඒගොල්ලන්ගේ නීතිඥයෝ සපයනවා. නීතිඥයන්ගේ සහාය නොමිලේ ලබා දෙනවා. ඒකත් හරි. තාක්ෂණික උපදෙස් කියන්නේ තමන්ට අවශ්‍ය නවීන තාක්ෂණයේ සම්බන්ධ උපදෙස් ලබන්න ඕන නම් යම් තාක්ෂණික මෙවලමක් තමන් පාවිච්චි කළා ඒ තාක්ෂණික මෙවලමට හානි කළා කියලා චෝදනාවක් සේවා යෝජකයන්ගේ පැත්තෙන් තියෙනවා නම් ඒ තාක්ෂණික මෙවලම තමන් පාවිච්චි කිරීමේ වරදද නැත්නම් තාක්ෂණික මෙවලමේ දෝෂයක් නිසා ඒක උනාද කියලා ඔප්පු කරගන්න ඒ සම්බන්ධ තාක්ෂණික විශේෂඥයන්ගේ උපදෙස් ඕනේ. ඒ උපදෙස් අරන් දෙන වෘත්තීය සමිතිය. ඒකත් හරි. වැටුප් සහ සේවා තත්වයන් උසස් කරගත හැකි වීම. හරිනේ. වැටුප් වැඩි කරගන්නත් පුළුවන්. තමන්ගේ සේවා තත්ත්වය වර්ධනය කරගන්නත් පුළුවන් මේ ට්‍රේඩ් යුනියන් එක හරහා. එහෙනම් ඔය හතරම හරිනේ. හතරම හරිනම් මොකද උත්තරේ? පහ පේනවා ඉහත සියල්ලම. එහෙම ප්‍රශ්නත් වරින් වර
එනවා. එහෙනම් ඉහත සියල්ලම ගොනම් මේ හතරම හරි නිසා අපි පස්වෙනි උත්තරේ තෝරනවා. ඉහත සියල්ලම තේරුණාද? ඊළඟට අපි බලමු ඊළඟ ප්‍රශ්නයත් 3. මානව සම්පත් කළමනාකරන ශ්‍රේතයට අයත් කාර්යයන් දැක්වෙන කාණ්ඩය තෝරන්න. මානව සම්පත් කළමනාකරන ශ්‍රේතයට අයත් කාර්යයන් දැක්වෙන කාණ්ඩය තෝරන්න. මතකනේ මානව සම්පත් කළමනාකරන අපි ශ්‍රේතයන් 18ක් විතර කළා 18ක් කළානේ. ගුරුවත් පොතේ තියෙන 16ම 18ක් කළා. ඒ කියන්නේ ගුරුවත් පොතේ තියෙන 16 මානව සම්පත් කළමනාකරණේ 100%ම නිවැරදිම 16 නොවේනේ. ඇතම් ඒවත් හරිනවනේ. එතකොට ආකර්ෂණය සහ තෝරා ගැනීම හරි. මානව සම්පත් කළමනාකරණේ කාර්යය. මතකනේ ආකර්ෂණයේ රැකියා සදා සේවකයන් හඳුනා ගැනීම නැත්නම් ගෙන්වා ගැනීම තෝරා ගැනීම කියන්නේ තනතුරු වලට පත් කරගන්න තීරණය කිරීම. පුහුණු හා සංවර්ධනයත් හරි. වැටුප් ගෙවීමත් හරිනේ. ඒකත් හරි. පුහුණු හා සංවර්ධනය හරි. සුබ සාධනයත් හරි. සේවක සුබ සාධනයත් මානව සම්පත් කළමනාකරණේ ප්‍රධාන කාර්යයන්නේ. ස්ථාන මාරු කිරීමත් හරි. ආකර්ෂණය සහ තෝරා ගැනීම හරි. සුබ සාධනය හරි. වැටුප් ගෙවීම හරි. ආකර්ෂණය සහ තෝරා ගැනීම හරි. පුහුණුව හා සංවර්ධනය හරි. සුබ සාධනය හරි. සුබ සාධනය හරි. ස්ථාන මාරු කිරීම හරි. පුහුණුව හා සංවර්ධනය ඒකත් හරි. මොකද හිතෙන්නේ? උත්තර පහම හරි. උත්තර පහම හරි. BS පේපර් එක ලේසි නේද? පහම හරිද? උත්තර පහම හරි මොහොතක වඩා හරි එකක් දැන් එළියට ගන්න ඕනේ. ලේසිද පේපර් එක? පේපර් එක ලේසි නෑ. MCQ නැත්නම් බහුවර්ණ ලේසිද? වාස්තවික ලේසිද? නෑ. වාස්තවික තමයි අමාරුම. මේ ප්‍රශ්නේ කාලයකට පස්සේ මම දකිනවා කෙලින්ම ශිෂ්‍යයාට දමල ගහනවා. මේ ප්‍රශ්නේ හොඳ නෑ. මගේ මත මගේ කෝණයෙන් අසාධාරණයි. මේ ප්‍රශ්නේ ශිෂ්‍යයව කෙලින්ම නොමග යවනවා. දැන් ශිෂ්‍යයා නොමග යවලා ශිෂ්‍යයා පීඩනයට පත් කරලා බලාපොරොත්තු සුන් කරන ප්‍රශ්නයක් මේක. දැන් ළමයිගේ බලාපොරොත්තු සුන් කරන එක බෞද්ධ දර්ශනයට අනුවත් පවක්නේ නේද? දැන් මේක ලියවලා ඕගොල්ලෝ කියන අපෝ මේක ලේසි. නැත්තම් ලිව්වා. එහෙම නැත්තම් මේක අමාරුයි. පහම හරි. අපි පහටම හරි දැම්මා. ඒත් හරිනේ. ඒ බලාපොරොත්තු විනාශ කිරීමන්නේ. ඒ වගේ බොහොම අර කඩවුණු පොරොන්දුවක් වගේ තමයි මේ ප්‍රශ්නේ. තේරුණාද? මේ ප්‍රශ්නේ හරිම සූක්ෂමයි ළමයි. හරිම සූක්ෂමයි. මානව සම්පත් කළමනාකරන ශ්‍රීතයන් නැත්තම් කාර්යයන්. මානව සම්පත් කළමනාකරන කාර්යයන් වගේ පෙන්වනව නමුත් මානව සම්පත් කළමනාකරන කාර්යයන් නොවේ සමහර වෙලාවට තියෙන්නේ. ඒව ටික අයින් කරාම හරි උත්තර මෙතන ගන්න පුළුවන්. හරිම සූක්ෂමයි. ආකර්ෂණය සහ තෝරා ගැනීම හරියටම හරි. හරියටම හරිනේ. ඒක ගන්න පුළුවන්. පුහුණු හා සංවර්ධනයත් හරියටම හරි. ට්‍රේනින් ඇන්ඩ් ඩෙවලොප්මන්ට්. වැටුප් ගෙවීම මොකද කියන්නේ? වැටුප් ගෙවීම හරියද? ඔන්නතර තමයි ගැටලුව තියෙන්නේ. අපි වැටුප් කියද්දි අපි දන්නවා මානව සම්පත් කළමනාකරණේ සංවේතන කළමනාකරණය කියලා කොටසක් දාලා තියෙනවනේ. වැටුප් නැත්නම් සංවේතන කළමනාකරණය එහෙම නැත්නම් වැටුප් පහ වේතන කළමනාකරණය. අපි ඒක ඉගෙනුවානේ. තීර පාඨයේදී ඉගෙනුවානේ. එතකොට සාධාරණ වැටුපක් කියන්නේ මොකක්ද? වැටුප් පහ වේතන අතර වෙනස. දිරිදීමන අතර වෙනස. සාධාරණ වැටුප් පහ වේතන ප්‍රතිපත්තියක් සකසද්දි සලකන සාධක. මතකද? අපි කතා කරන ගොඩක් දේවල් ඒක මතක් වෙනවා වැටුප් ගෙවීමක වැටුප් නැහැ. මේ මතක තියන්නේ ඒ මානව සම්පත් කළමනාකරු හෝ මානව සම්පත් කළමනාකරන දෙපාර්තමේන්තුව මගින් වැටුප් ගෙවන්නේ නැහැ. අන්න එහෙම තේරුම් ගන්නකො. වෙනම පරිපාලන අංශයක් තියෙනවා. වැටුප් කියන්නේ ඇඩ්මිනිස්ට්‍රේෂන් වර්ක් එකක් ඒක. පරිපාලන වැඩක්. වැටුප් ගෙවන්නේ පරිපාලන අංශයෙන්. හැබැයි මානව සම්පත් කළමනාකරන අංශයෙන් තමයි වැටුප් ප්‍රතිපත්තිය හදන්නේ. අවම වැටුප් තීරණය කරන්නේ. අන්න වැටුප් තීරණය කිරීම කොහොම මෙතන හරි. මෙතන තියෙන්නේ වැටුප් ගෙවීම. වැටුප් ගෙවන්නේ නැහැ මානව සම්පත් කළමනාකරන අංශයෙන්. දැක්කද? මම ඒක තමයි කිව්වේ ඕගොල්ලන්ව සූක්ෂම ලෙස අමාරු දාන මේ ප්‍රශ්නේ. මේ උත්තර වලින්. වැටුප් කියද්දි ඉතින් හරිනේ මානව සම්පත් කළමනාකරණේ අපි වැටුප් ගැන කතා කරා. ਉਹ කතා කරානේ. මමත් පිළිගන්නවනේ. නමුත් අපි කතා කරේ වැටුප් හා වේතන කළමනාකරණේ. වැටුප් ප්‍රතිපත්ති සැකසීම ගැන. අවම වැටුපක් තීරණය කරන සලකන සාධක ගැන. කාලීනව වැටුප් සංශෝධනය කළ යුතු බව. කම්කරු නීතිවල නම් කර ඇති අවම වැටුප් මට්ටම් හඳුනාගෙන වැටුප් තීරණය කළ යුතු බව. මිසක් වැටුප් ගෙවීම නෙවෙයි. වැටුප් ගෙවන්නේ පරිපාලන අංශයෙන්. මානව සම්පත් කළමනාකරන අංශයෙන් නෙවෙයි. එහෙනම් වැටුප් ගෙවීම කියන එක සූක්ෂමයි. වැරදි. පුහුණුව සංවර්ධනයේ හරි.
සේවක සුබ සාධනයත් හරි. සුබ සාධන කොහොමද සේවක නැතත් අපි දන්නවා සේවක සුබ සාධනේ මිසක් හිස් අවකාශය සුබ සාධනේ කරන්න බෑනේ නේ. සේවක සුබ සාධනේ හරි. ස්ථාන මාරු කිරීම. මොකද කියන්නේ? ස්ථාන මාරු කිරීම කියන කොටම දරුවනේ අපිට එන්නේ මාරු කිරීම. අපි ඉගෙන ගත්තා. මානව සම්පත් කළමනාකරන පාඩම් ඒකක තුල මගේ මතක හැටියට 5 වන පාඩමේදී අපි ඉගෙන ගත්තා උසස් කිරීම මාරු කිරීම ගැන. එහෙනම් උසස් කිරීම මාරු කිරීම අයිති. අපිට අග්ගාලා තීරණය කරනවා මේකත් හරි කියලා. නෑ. මේ කියන්නේ සේවක මාරු කිරීම නෙවෙයි, රැකියා මාරු කිරීම නෙවෙයි, ස්ථාන මාරු කිරීම. දැකද? ස්ථාන පේනවද? සූක්ෂමයි. මේක අපේ සමහර ටීචර්ස්ලා මම නම් කියන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නවා සමහර ටීචර්ස්ලා මම එහෙම මේ ප්‍රශ්නේ වැරදි නේද කියලා. නෑ මේ ප්‍රශ්නේ හරි. මේ ප්‍රශ්නේ අපි හොඳට ටෙම්පරාදු වෙලා තියෙනවා. දැන් ඔබ මගෙන් ඉගෙන ගත්තා නම් විෂය නිර්දේශයේම ඔබ ටෙම්පරාදු වෙනවා. ඒක දෙකක් නෑ. ඒ ටෙම්පරාදු වුණාන් පස්සේ මේකට අග්ගල් තේරුම් ගන්න පුළුවන්. ස්ථාන මාරු කිරීම මේ තියෙන්නේ. මානව සම්පත් කළමනාකරුට බෑ මේ ව්‍යාපාර ස්ථානේ මාරු කරන්න. ඒක මේ අධ්‍යක්ෂක මණ්ඩලයේ සහ ඊට උඩ අයගේ වැඩක්. නැත්නම් අග්‍ර කළමනාකරුවන්ගේ වැඩක් ඒක. ඒක උපාය මාර්ගික තීරණයක්. ඒක ස්ට්‍රැටජික් ඩිසිෂන් එකක්. ඒක උපාය මාර්ගික තීරණයක්. තේරුණාද? ව්‍යාපාර ස්ථානයේ හරි කම්මල හෝ ගබඩාව හරි වෙනත් ස්ථානයකට ගෙන යාම මානව සම්පත් කළමනාකරයි තියෙන්නේ. මේ තියෙන ස්ථාන මාරු කිරීම. රැකියා මාරු කිරීම නෙවෙයි. රැකියා මාරු කිරීම කිව්වනම් අන්න මානව සම්පත් කළමනාකරුව වැඩ. මේ ස්ථානේ දැක්කද? දැකරේ දැන් ඔක මේක තනියම ඕගොල්ලෝ දුන්නා ඔගොල්ලෝ සිරණුවම මේක වරද්දනවා. මේ ස්ථාන මාරු කිරීම දාලා නෑනේ. ඒක টොප් මැනේජ්මන්ට් එකේ වැඩක්. මේ රැකියා මාරු කිරීම නම් මානව සම්පත් කළමනාකරුවට අයිති. අන්න ඒ නිසා ඒක වැරදි. දැන් වැඩ ඉලිහිල්. ආකර්ෂණය සහ තෝරා ගැනීම හරි. සුබ සාධනයේ හරි. වැටුප් ගෙවීම වැරදි. අර වගේම වැටුප් ගෙවීම පරිපාලනාංශයේ වැඩක් නේ. වැටුප් තීරණය කිරීම මානව සම්පත් කළමනාකරට හරි. ආකර්ෂණය සහ තෝරා ගැනීම හරි 4 වෙනි එකේ. පුහුණුව හා සංවර්ධනය හරියටම හරි. සුබ සාධනය හරියටම හරි. එන උත්තරේ 4 වෙනි එක. ඊළඟට බලමු උඩට. සුබ සාධනයේ හරි. ස්ථාන මාරු කිරීම අන්න වැරදි. ස්ථාන නෙවෙයි රැකියා මාරු කිරීම. පුහුණුව හා සංවර්ධනය හරි. එහෙනම් පැහැදිලිම උත්තරේ මොකක්ද? 4. පේනවද? දැන් කීයත හැකිද BS පේපර් එක ලේසි, ෆස්ට් පේපර් එක ලේසි, MCQ ලේසි කියලා කීයත හැකිද? ඔන්න තත්ත්වය. කාලයකට පස්සේ ගැඹුරු ප්‍රශ්නයක් ඔය. ගැඹුරු නෙවෙයි, ඊටාම සූක්ෂම ලෙස. මේ වචන හරඹය මේක මෙතන තියෙන වචන හරඹය. වචන හරඹයක් ප්‍රශ්නෙට මිශ්‍ර කරා. ඒ වචන හරඹයට අපි හවුනොත් මොකද වෙන්නේ? හසු වුනොත් ඉවරයි. වචන හරඹයෙන් අපි මිදුනොත් ටක් ගාලා අපිට උත්තරේ ගන්න පුළුවන්. පැහැදිලි නේද? රයිට්. එතකොට ඒක වෙන විකල්පයක් අපිට හිතන්න බෑ. විකල්පයක් හදන්න බෑ මොකද මේ වැරදි තියෙන නිසා. අපි ඊළඟ ප්‍රශ්නෙත් බලමුකෝ. සේවකයන් අභිප්‍රේරණය කළ හැකි වන්නේ. මතකනේ මොටිවේෂන් එක. සේවකයන් කළමනාකරුවන්ගේ හෝ සුපරීක්ෂකයින්ගේ බලකිරීමකින් තොරව බලපෑමකින් තොරව ස්වකීය කැමැත්තෙන් ස්වකීය කාර්යයන් සඳහා රැකියාවේ කාර්යභාරයන් සඳහා රාජකාරීන් සඳහා පෙළඹවීම. ස්වයං පෙළඹවීම තමයි සේවක අභිප්‍රේරණය කියන්නේ. අභිප්‍රේරණය කළ හැකි වන්නේ වැටුප් සහ දීමනා මගින්නේ. පුළුවන් ද කරන්න? අනිවාර්යෙන් පුළුවන්. ඉහළ වැටුප් සහ ඉහළ දීමනා දෙනකොට සේවකව අනිවාර්යෙන් මේ ආයතනය හැර යන්නේ. සේවක ප්‍රවාසිතාවය අඩු වෙනවා. හැමදාම වැටෙනවා. ආයතන හැර යන වේගය අඩු වෙනවා. නැත්නම් සේවක පිරිවැටුම අඩු වෙනවා. වැඩට කැප වෙනවා. මහන්සිලා වැඩ කරනවා. දැන් දීමනාවක අපි තුමු දැන් සේවකයෝට ටාගට් දෙනවා. දවසකට මෙච්චර වැඩ කළොත් මෙච්චර සීමාවකට වඩා සමන්ගේ නිෂ්පාදන ධාරිතාව අරගෙන ගියොත් ඒ සේවකයාට අදාළ වැඩ කණ්ඩායමටම අපි දෙන 10% දීමනාව. ඒ දීමනාව වෙන වැඩ කරනවා අනිවාර්යෙන්. ඉහළ වැටුප් ගෙවනකොට අපිට වෙන ආයතනයක මේ වගේ වැටුපක් ගෙවන්නේ අපි මේ වැටුපට හරියන්න වැඩ කළ යුතු නැත්නම් පව් සිද්ධ වෙනවා කියලා හැඟීමෙන් වැඩ කරනවා. පැහැදිලි මේ අභිප්‍රේරණ ක්‍රමයක් තමයි. ඒක හරි. රැකියා සුරක්ෂිතතාවය ඇති කිරීම වගේ. ඒකත් හරිනේ. දැන් තමන්ගේ රැකියාවේ සුරක්ෂිතතාවය නැත්නම් තමන් වැඩ කරන්නේ බොහොම අවිනිශ්චිතතාවයෙන්. බොහොම අවිනිශ්චිතතාවයෙන් වැඩ කරන්නේ. නමුත් රැකියා සුරක්ෂිතතාවය ඇති කිරීම තුළ තමන්ට හොඳ මානසික නිදහසක් ඇති වෙනවා. මානසික සතුටක් ඇති වෙනවා. මානසික ශක්තියක් ඇති වෙනවා. දැන් රැකියා සුරක්ෂිතතාවකම රැකියාව සමහරට ඒ ගිවිසගත් විදියටම මාස 3යි පරිවාස කාලේ නිමුණාද හෙටම රැකියාව ස්ථිර වුණා. හරිද? එහෙම නැත්නම් ඒ වගේම තමන්ගේ රැකියාව
තුල තමන්ට වැඩ කරන පරිසරය තුල ආරක්ෂිත උපකරණ ලබා දීම, රැකියාව ආරක්ෂාකාරීව කරන්න අවශ්‍ය පහසුකම් සැලසීම ඒවත් අයිති. එන එකත් හරි. ඒව දුන්නොත් තමයි අපි කැප වෙන්නේ. උනන්දුවෙන් වැඩ කරන්නේ. සුපරීක්ෂකයෝ කියනකම් බල ඉන්නේ අපි හිතලා වැඩ කරනෝනේ. ඒකත් හරි. උසස් වීමේ අවස්ථා සැලසීම මගින් අනිවාර්යයෙන් මේක අවශ්‍යයි. සෑම කෙනෙක්ම ප්‍රාර්ථනා කරන උසස් වීම. අපි පෘථග්ජන පුද්ගලයන් මිනිස්සුන්. පෘථග්ජන මිනිස්සුන් අපි හැමෝම පෘථග්ජන කෙලස් දුරු කළා නෑ. අපි උසස් වීම අපේක්ෂා කරනවා. කිසි කෙනෙක් උසස් වීම දුන්නා අනේ මට උසස් වීම එපා. මට මේ රැකියාව හොඳයි. මට උසස් වීම ගන්න නෙවෙයි ආව කියලා කියනවද? කිසිද කෙනෙක් කියන්නේ අපූර්ණ ගන්නවා. නේ? ඒක ගන්නොත් දැන් දේශපාලන පක්ෂවලත් එහෙමනේ තානාන්තර තනතුරු එපයි කියනද කවුරු දුන්නද? කොච්චර දූෂණය කරලා කියන්නේ දූෂණ වංචාව වලට හසු වෙලා ඒගොල්ලන්ට චෝදනා තිබුණත් ඒගොල්ලෝ අඩු ගන්න ජනතාවගෙන් හිතලා කියනවා අනේ මට ඔය ඇමතිකම එපා කියලා කියන්නේ නෑ. ඒක මිනිස් ස්වභාවය. වැඩ කරන ආයතනයකත් එහෙමයි. මට දූෂණ වංචා චෝදනා තිබුණත් මම ඇසිස්ටන්ට් මැනේජර් ඉඳලා මැනේජර් පෝස්ට් එක දෙනකොට මම කියනවා අනේ ඒතොර අර සේවකෝ සමහරට කලකිරෙයි මට දෙන්න එපා කියලා කියන්නේ මම බාර ගන්නවා. එහෙනම් ඒ උසස් වීම අපි බලාපොරොත්තු වෙනවා. ඒක අපේ ප්‍රාර්ථනාවක්. උසස් වීමේ අවස්ථා සැලසීම. ඒ කියන්නේ හැම දිනාටම තමන්ගේ දක්ෂතා අනුව වැඩ පෙන්වීම අනුව ඉහළ තනතුරට යන්න අවස්ථා පාදාන්න ඕනේ. එතකොට තමයි සේවකව අභිප්‍රේරණය වෙන්නේ. වෙලෙන්නේ. එහෙනම් ඒකත් හරි. යහපත් කළමනාකරණය මගින්. ඔය ඉතින් කළමනාකරණයත් යහපත් වෙන්න ඕනේ. කළමනාකරණය යහපත් කියන්නේ කළමනාකරණය සාධාරණ වෙන්න ඕනේ. අපක්ෂපාතී වෙන්න ඕනේ. කාටවත් පක්ෂ වෙන්න බෑ. කළමනා කරුවන්ට සෑම සේවකයෙක්ම එකයි. කළමනා කරුවන්ට සෑම ගනුදෙනු කරුවෙක්ම සමානයි. ඒ වගේ කළමනාකරණය යහපත් ආකාරයෙන් පවත්වගෙන යනකොට කළමනාකාරීත්වය සේවකයන් අතර ගැටුම් ඇති වෙන්නේ නැහැ. සුහදත්වය වර්ධනය වෙනවා. අන්තර්පුද්ගල සබඳතා නොබිදෙන ආකාරයෙන් කිසිදා නොබිදෙන ආකාරයෙන් ශක්තිමත් වෙනවා. සේවකෝ මහන්සියලා කැප වෙලා වැඩ කරන්න පටන් ගන්නවා. එයයි අභිප්‍රේරණය. එහෙනම් ඒකත් හරි. මොකද කියන්නේ? යට ඒක පේන හිත සියල්ලම කියලා. එහෙනම් අපට කැමැති වුණත් අකමැති වුණත් ඒකෙත් තෝරගන්න වෙන්නේ පස්වෙනි උත්තරේ. හිත සියල්ලම කියන උත්තරේ. හතරම හරි නිසා නැත්තම් බෑ. පැහැදිලිනේ? රයිට්. ඊළඟට ඔය මේකේ විවිධ ප්‍රශ්න එන්න පුළුවන්. සේවක අභිප්‍රේරණය මගින් ව්‍යාපාරයට ලැබිය හැකි ප්‍රතිලාභ කියලා. ප්‍රතිලාභ හොඳ මෙහෙකුයි නරක හොඳ මෙහෙකුයි ටිකක් ආසන්න හේකුයි දීලා අනිත්‍ය වර්ධිව දෙන්න පුළුවන්. ඒතර අපි හොඳ මේක තෝරන්න ඕනේ. තේරෙනවද? ඒ කියන්නේ ආයතනයේ පිරිවැය අඩු වෙනවා, ඵලදායීතාවය ඉහළ යනවා. සේවක ප්‍රවාසීතාවය අඩු වෙනවා, සේවක පිරිවැටුම අඩු වෙනවා. ඒ වගේ උත්තර දීලා අපිට හොඳම උත්තරයක් සිලෙක්ට් කරන්න එන්න පුළුවන්. එහෙමත් මේ අභිප්‍රේරණයෙන් එන්න පුළුවන්. එහෙම නැත්නම් සේවක අභිප්‍රේරණයට ඉහළ බලපෑමක් නොකරන්නේ කියලා එන්න පුළුවන්. අපි තුන් මේ වගේ උත්තරත් එක්ක මාරු කිරීම බොහෝ විට අභිප්‍රේරණයට හේතුවක් වෙන්නේ නැහැ. ඇතැම් විට පමණ හේතු වෙන්නේ. දැන් සමහරට දීර්ඝ කාලයක් දුෂ්කර සේවයේ හිටපු කෙනෙකුට තමන්ගේ නිවසේ ඉඳන් රැකියාවට යන්න පුළුවන් වුණ විදියට ආසන තැනකට මාරුවක් දුන්නොත් ඒක අභිප්‍රේරණයයි. ඒ කලාතුරකින්නේ. ඒ වගේ දෙයක් හැරුණකොට සාමාන්‍යයෙන් අපි දුෂ්කර පළාතකට මාරු වීම කොහොම අපි කැමති නැහැ. අපිට පුරුදු අංශයෙන් තවත් අංශයකට අපි යන්න කැමති නැහැ. ඇත්ත කතාව ඔකනේ. එකම භූමිය එකම ප්‍රමිසස් එකේ අංශ පහක් තියෙනවා නම් ඒ අංශයේ සිට B අංශයට යන්න කැමති නැහැ. මගේ සමකාලීනව මට නැති වෙනවා. කුළුපඟ මිතුරු මට නැති වෙනවා. හුරු පුරුදු වැඩ පරිසරය මට අහිමි වෙනවා. කැමති නැහැනේ. ඒ නිසා ඒ වගේ උත්තර දීලා අපිට ප්‍රශ්නයක් හදන්න පුළුවන්. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. කාර්ය මණ්ඩල ඇගීමේ අරමුණක් නොවන්නේ. ස්ටාෆ් කාර්ය මණ්ඩල ඇගීම තමයි කාර්යක්ෂමතා ඇගීම, කුසලතා ඇගීම, කාර්යඵල ඇගීම, කාර්ය සාධනය ඇගීම කියලා අපි කතා කරේ. ඒව තමයි performance appraisal. නැත්නම් performance evaluation. කාර්ය මණ්ඩල ඇගීමේ අරමුණක් නොවන්නේ. පුහුණු අවශ්‍යතා හඳුනා ගැනීම, සේවක අභිප්‍රේරණය, ආකල්ප වෙනස් කිරීම, ගැටලු හඳුනා ගැනීම, උසස් කිරීම පිළිබඳ තීරණ ගැනීම. මොකක්ද උත්තරේ? ඒතර අමාරු ප්‍රශ්නයක්ම නෙවෙයි. මතකනේ බහුවර්ණ ප්‍රශ්න 30න් 10ක් අමාරුයි. ගොඩක් හිතන්න ඕනේ. 10ක් ඊටාම ලේසි. 10ක් මධ්‍යස්ථයි. ඉතින් මේක මම හිතන්නේ ලේසිම එකට මධ්‍යස්ථ කරගෙන ඕනනම් ඔයගොල්ලෝ ගන්න. මම නම් දාන්නේ මේක අර ලේසිම ප්‍රශ්න 10ටයි. මම ඉස්සෙල්ලා පින්නුව අර ස්ථාන මාරු කිරුවේ ඒක අමාරුයි. ඒක අමාරු මේකේ උඩම තියන්න ප්‍රශ්නයක්. අමාරුම 10 අමාරුම 10ටයි ති කාණ්ඩේ උඩම ප්‍රශ්නයක් ඒක. මේක ලේසි ප්‍රශ්නයක් මගේ මතකේ හැටියට.
කාර්යමණ්ඩල ඇගීම අරමුණ දැන් කාර්යක්ෂමතාව ඇගීම් කරාම කාර්යඵල අගයන්නේ සමහරට පුහුණු අවශ්‍යතා හඳුනගන්න තමයි. කාර්යඵල ඇගීමක් කරාම පේනවා සේවක අවංකයි. උදේම වැඩට එනවා. මහන්සිලත් වැඩ කරනවා. හැබැයි අවශ්‍ය ප්‍රතිඵලේ නෑ, අවශ්‍ය ක්වොලිටි එක නෑ. අවශ්‍ය නිමෙවුම් ධාරිතාවේ නෑ. එහෙනම් සේවකයාගේ මොන හරි දුර්වලතා තියෙනවා. නවීන තාක්ෂණික මෙවලම් උපකරණ දීලා තියෙනවා. සමහරට ඒක පරිහරණය කරන්න තේරෙන්නේ නෑ. අන්න පුහුණුව අවශ්‍යයි. ඒක හොයාගන්න ඉතින් කාර්යඵල අගයන්නේ නැත්නම් නිකන් බෑනේ. එන ඒක හරි. සේවක අභිප්‍රේරණය. ඔව්. දක්ෂෝ කැමති කාර්යඵල අගයනකොට. හොරු කැමති නෑ. හොරු ඉන්නවනේ. ඕනම ආයතනයක වැඩ කරන්නේ කම්මැලි අය, සහජයෙන්ම කම්මැලි අය ඉන්නවනේ. තේරෙනවා. සමහරට අපි කියන්නේ පපුව හොඳ නෑ කියලා. කුහකයි. අපි බලන්නේ නිකන් ඉඳලා හරි කමන්නේ වැටුප ගන්න. අපේ ආයතනයක් නෙවෙයිනේ මේක. අපි වැඩ කරන ආයතනේ. අපිව ජීවත් කරවන ආයතනේ. අපේ කුටුම්බය ආරක්ෂා කරන ආයතන වශයෙන් අපි ධනාත්මකව හිතන්නේ නෑනේ. තේරෙනවද? ඒ නිසා ඒගොල්ලෝ කැමති නෑ කාර්යඵල අගයන. මොකද ඒගොල්ලන්ගේ අසාර්ථක භාවය හෙළිදරව් වෙනවනේ. රැකියාව අහිමි වෙයි. වැටුප් වර්ධක නැති වෙයි. උසස් වීම නැති වෙයි. උසස් වීම කල්යයි. ඒවට කැමති නෑ. නමුත් වැඩ කරන සේවක කැමති කාර්යමණ්ඩල අගයනවට. එයාට කියන්නේ උසස් වීමක් ඕනේ නෑ. සල්ලිත් ඕනේ නෑ. මූල්‍යමය ප්‍රධාන ඕනෙත් නෑ. සම්මාන කුසලතා සාතික ඕනෙත් නෑ. එයාට ඕනේ ඇගීම විතරයි. අඩු ගන්න සේවකයන් ඉස්සරහා කියනවා මෙයා මෙන්න මේ වගේ වැඩ කරලා තියෙනවා. ඉහළම කාර්ය සාධනයක් පෙන්නු 5 දෙනාගේ එක්කෙනෙක් කියලා මෙයා ඒ ඇති. තේරෙනවද? ඒකට අනිවාර්යයෙන් මෙයා කැමැත්තෙන් වැඩ කරනවා. ඊළඟ අවුරුද්දෙත් එයාගේ තත්ත්ව රැකගන්න එයා වෙහෙසෙනවා. අභිප්‍රේරණ වෙනවාම. ඒකත් හරි. ආකල්ප වෙනස් කිරීම මේක පොඩ්ඩක් තියන්න. ආකල්ප වෙනස් කරන්න පුළුවන්ද කියලා බලමු පස්සේ. මේ දෙක හරි. ගැටලු හඳුනා ගැනීමත් හරි. කාර්යඵල ඇගීම් කරාම තමයි තේරෙන්නේ සේවකයන්ට ගැටලු තියෙනවද? සේවකව අවංකයි. නිතරම කැප වෙලා වැඩ කරන්න බලනවා. පැය 8 නෙවෙයි 8මාරක් වුණත් ඒගොල්ලෝ වැඩ කරන්න සූදානම්. නමුත් ගැටලු තියෙනවා. සමහරට ඒගොල්ලන්ට තියෙන මෙවලම් සම්ප්‍රදායක පරණ වෙච්ච යල්පැනගී මෙවලම්. ඒවා නිතර අලුත් වැඩියා කිරීමට ලක් වෙනවා. දෝෂ තත්ත්වයන්ටපත් වෙනවා. ඒවා වැඩ කරන්න මේවා වැඩ කරාම නිතර තමන්ට ශාරීරික තුවාල වෙති වෙනවා. ඉතින් හරිම පරිස්සමෙන් අනික පුදුමාකාර ආරක්ෂාවක යෙදෙමින් ඒ කියන්නේ අනියත බියක් සමග තමයි වැඩ කරන්න වෙන්නේ. අන්න ගැටලු. ඉතින් මේ ගැටලු හඳුනා ගන්න පුළුවන් කාර්යඵල ඇගීම් කරාම. ඇගීම් කරා අපි හිතන් ඉන්නවා මේ සේවකයෝ අවංක නිසා, මේ සේවකයෝ උගත් නිසා, මේ සේවකයෝ පළපුරුදු නිසා මේගොල්ලෝ ඉහළම කාර්ය සාධනයක් පෙන්වන්නේ නැහැ. මේගොල්ලෝ සමහරට මැද ඉන්නේ, එක්ක අග ඉන්නේ. අන්න පුදුමයක්. අපි අහනවා එහෙනම්. ඇයි මොකද උනේ ඔයගොල්ලන්ට? මොකක්ද උනේ? අන්න ඒගොල්ලෝ කියන ප්‍රශ්නේ. අපිට මෙන්න මේ අපිට තියෙන මේ ප්‍රශ්නේ. අන්න ගැටලු හඳුනා ගන්නවා. වහාම විසඳුම් දෙනවා. ඒකත් හරි. උසස් කිරීම පිළිබඳ තීරණ ගැනීම. උසස් කිරීම පිළිබඳ තීරණ ගන්න කියන්නේ උසස් වීම ලබා දෙන්න ඕනේ සැබෑ සුදුස්සාටයි. උසස් වීම ලබා දී යුතු අයටයි උසස් වීම ලබා දෙන්නට ඕනේ. තේරෙනවද? එහෙනම් ඒ කියන්නේ ඊටාම ඉහළ කාර්ය සාධනයක්. high work performance එකක් පෙන්වන අය හොයාගත්තොත් තමයි උසස් වීම දෙන්න පුළුවන්. ඒක හොයාගන්න කාර්යමණ්ඩල ගයන්න ඕනේ. එහෙනම් ඒ හතරම හරි. උත්තරේ මොකක්ද දෙන? 3 නේද? ආකල්ප වෙනස් කිරීම. කාර්ය මණ්ඩලය ගේම් කරලා උත්සාහ කරනවද සේවකයන්ගේ ආකල්ප වෙනස් කරන්න? ඇටිටියුඩ්ස් මොනවද මේ ආකල්ප කියන්නේ? ආකල්ප විශ්වාස. එක ළඟින් යන සංකල්ප මම මුල්ම පාඩම් වලදී ඔය කියලා දුන්නා. ව්‍යාපාර ආචාර ධර්ම සාර ධර්මවලදී මම කියලා දුන්නා. ආකල්ප විශ්වාස. විශ්වාස කියන්නේ beliefs, ආකල්ප කියන්නේ attitudes. දෙකම මොනවද? පුද්ගල මත. විශ්වාස කියන්නේ ආකල්ප කියන්නේ පුද්ගල මත. මතක තියාගන්න කෙටිකාලීන මත නම් කෙටිකාලීනව වෙනස් විය හැකි මත නම් මොනවද? කෙටිකාලීනව වෙනස් විය හැකි මත නම් ඒවා විශ්වාස. දිගුකාලීනව වෙනස් නොවන මත නම් ඒවා ආකල්ප. අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී ඔක වරද්දව තේරුම් ගන්නවානේ. විශ්වාසකයෙන් දිගුකාලීන කියලා හිතන්නේ. අපි යම් කෙනෙකුට කියන ඔබ මට විශ්වාසයි. එතකොට කෙටි කාලීනයි. ඔය අපි ආදරය කරද්දීම ආදරවන්තයෝ අතර භාවිතය වෙන ඔබ මට විශ්වාසයි. හොඳම මිත්‍රයන් අතර තේරුණා මිතුරන් අතර මිතුරියන් අතර ඔබ මට විශ්වාසයි නෑ ඒව වෙනස් වෙනවා ඔබ මට ආකල්පයි කියලා කියන්න ඕනේ. තේරුණා විශ්වාසය කොහොම කෙටි කාලීන බාලයි වැඩි. ආකල්ප දිගු කාලීනයි. දිගු කාලීනව වෙනස් නොවන මිනිසාගේ මනස තුල ඊතා ස්ථාවර ලෙස මුල් බැසගත් මත තමයි ආකල්ප කියන්නේ. දැන් සමහර අයගේ මත තියෙන දරුවනේ මිට්ට කට්ටය. ඒ මතයක්නේ ඒක ආකල්පයක්. දිගු කාලයකට වෙනස් වෙන්නේ. දිගු කාලයකට වෙනස් වෙන්නේ.
මට මතක අපිට ඉස්කෝලේ යන කාලේ වයිස් ප්‍රින්සිපල් කෙනෙක් හිටියා. එයා අපිට ආර්ථික විද්‍යාව ඉගෙනුවා. යම් යම් අවස්ථාවල සමහරට අපේ පන්තියේ ඉන්නවනේ උති. අපි කියන්නේ ඇම්ඩෝ කියලා කියන්නේ. ටිකක් එහෙම වැඩ කරන. ඉතින් ඒ මිටි කෙනෙක් හිටියා. එයාට කියන්නේ ඕ ඉතින් ඔය ඉතින් මේ මිට්ට කට්ටයනේ කට්ටට තමයි කරන්නේ. ඉතින් ඒ ගුරුවරයෙක්ව අපි දන්නවා මේ මුල් බැසගත්තද මත දිගු කාලීන. තේරෙනවද? ඒ පුද්ගලයන්ගේ මේ දිගු කාලීන මුල් බැසගත්ත මත වූ ආකල්ප කාර්යඵල ලැබීම කරයි කියලා වෙනස් වෙනවද? නැහැ. එහෙම වෙනස් කරන්න බැරි නෑ, අමාරුයි නේ. ඒ නිසා ඒක තමයි අදාළම නැති උත්තරය. ඒකේ මරුණක් නොවන එක තමයි එහෙනම් පැහැදිලිම උත්තරේ 3. පැහැදිලිම උත්තරේ 3. ඔව් අනිත් ඔක්කොම හරි ඒකේ. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත් 6 වෙනි ප්‍රශ්නේ. ජීවදත්ත විස්තරයක අඩංගු වන්නේ. මෙතන CV එකක් කියන එක කරිකියුලම් විටේ නැත්නම් බයෝඩේටා කියන්නේ තෝකමයි. කරිකියුලම් විටේ equal to බයෝඩේටා. ජීවදත්ත විස්තරයක අඩංගු වන්නේ. මතකද? apply with full biodata on or before කියලා date එකක් දානවානේ. තේරෙනවද? නැත්නම් අපි හිතවත් කෙනෙක් කිව්වම රයිට් මම ඔයාලට ජොබ් එකක් බලන්න මට CV එකක් එවන්න කියලා කියනවා. ඒ කියන්නේ මොකද්ද? ඒ අයදුම් කරු පිළිබඳ පෞද්ගලික තොරතුරු පිළිවෙලකට ගොනු කරලා හදන ලේඛනයක්නේ. අයදුම් කරුස්සට අදාළ පෞද්ගලික තොරතුරු අනු පිළිවෙලකට ගොනු කරමින් සකස් කරන ලියවිල්ලක්. නැත්නම් අයදුම් පත්‍රයක් තමයි මේ CV එකක් කියන්නේ. ඒක අඩංගු වන්නේ රැකියාව පිළිබඳ විස්තර වැරදි. පැහැදිලිවම වැරදි. රැකියා අපේක්ෂකයාගෙන අයදුම් කරු පිළිබඳ විස්තර ඒක හරි. එයාගේ විස්තර තමයි තියෙන්නේ. රැකියාව සපයන ආයතන පිළිබඳ විස්තර සම්පූර්ණයෙන් වැරදි. රැකියාවට අවශ්‍ය සුදුසුකම් ඒත් වැරදි. ඊට සියල්ලම ඒත් වැරදි. නේ උත්තරේ මොකද ඒක? රැකියා අපේක්ෂක පිළිබඳ විස්තර සම්පූර්ණම තැපැල් ලිපිනය දුරකථන අංකය සහ විද්‍යුත් තැපැල් ලිපිනය උපන්දිනය සහ වයස විවාහක අවිවාහක බව අධ්‍යාපන සුදුසුකම් වෘත්තීය සුදුසුකම් වෘත්තීය පළපුරුද්ද සමාජීය වගකීම් දැරීමේ හැකියාව ඔය වගේ ලිස්ට් එකකට පිළිවෙලට එන්නේ. ඔක තමයි CV එකක් කියන්නේ. අපි ඔක කතා කරන්න ගණනාවක් වෙන උත්තරේ 2. ඔව් උත්තරේ 2. එතකොට රැකියාව සපයන ආයතන පිළිබඳ විස්තර රැකියාවට සුදුසුකම් රැකියාව පිළිබඳ විස්තර නැහැ. රැකියාව පිළිබඳ විස්තර තියෙන්නේ මොකේද? රැකියාවේ කාර්යභාරය පිළිබඳ ඒ රැකියාව විස්තරේ. ඒ රැකියාව විස්තරය එක තියෙන්නේ. තේරෙනවද? එහෙනම් උත්තරේ පැහැදිලිවම 3. ඊළඟ ප්‍රශ්නයත් අපි බලමු. 2001 විභාග ප්‍රශ්න 7 වෙනි ප්‍රශ්නේ සාමූහික කේවල් කිරීම සාමාන්‍යයෙන් සිදුවන්නේ. සාමූහික කේවල් කිරීම සාමාන්‍යයෙන් සිදුවන්නේ. මතකනේ කලෙක්ටිව් බාගේනින් කේවල් කරනවා කියන්නේ බාගේන් කරනවා. කවුරුද කොහොම හරි සාමූහික කේවල් කිරීම සාමාන්‍යයෙන් සිදු වෙන්නේ සේවකයෝයි සේවායෝජක පක්ෂය අතරයි. සේවකයෝයි හාම්පුතල අතරයි. නැත්නම් සේවකයන් වෙනුවෙන් වෘත්තීය සමිති නියෝජිතයෝයි සේවා යෝජකයන් වෙනුවෙන් සේවා යෝජක සංවිධාන නියෝජිතයෝ කියන අර්ථය තමයි එන්න ඕනේ. බලමු මොකක්ද උත්තරේ තියෙන්නේ. ඒ කියන්නේ ඒ දෙගොල්ලෝ තුල සේවා යෝජක පක්ෂය හා සේවාදායක පක්ෂය අතර කිසියම් රැකියාව ආශ්‍රිත හෝ නැත්නම් වැඩ පරිසරය ආශ්‍රිත කරුණක් විසඳා ගැනීම වෙනුවෙන් කරන කේවල් කිරීමේ සාකච්ඡානේ. එහෙනම් සාමූහික කේවල් කිරීම සාමාන්‍යයෙන් සිදුවන්නේ වෘත්තීය සමිති නියෝජිතයින් සහ වෘත්තීය සමිති සම්මේලන අතරේ සම්පූර්ණ වැරදි. වෘත්තීය සමිති සම්මේලන කියන්නේ වෘත්තීය සමිති කීපයක් ඒකාබද්ධ වෙලා ක්‍රියාත්මක කරන තත්ත්වය. ඉතින් ඒගොල්ලෝ හරියන්නේ නැහැ නේ. වැරදි. වෘත්තීය සමිති නියෝජිතයින් සහ සේවා යෝජකයන් අතර ඒක හරි. ඒක හරියන්න ඕනේ. වෘත්තීය සමිති නියෝජිතෝ වෙන්නේ සේවකයන් වෙනුවෙන් සේවා යෝජකයන් වෙනුවෙන් ඉදිරිපත් වෙලා සාකච්ඡා කරනවා. බෝලට ඒක හරි. වෘත්තීය සමිති නියෝජිතයන් සහ රජය අතර වැරදි. අදාළ නැහැ. වෘත්තීය සමිති නියෝජිතයන් සහ සේවකයන් අතර ඒකත් වැරදි. ඒකත් අපිම නෙති. වෘත්තීය සමිති කියන්නේ අපි විසින් පිහිටුවගත්ත ස්වේච්ඡා සංවිධානනේ. ඒකත් හරියන්නේ නැහැ. ඊට සිළු පාර්ශ්වයන් අතර වැරදි. පැහැදිලිම උත්තරය එහෙනම් 3. දැක්කද? ව්‍යාතිරේක නැහැ මේවට. මේවට ව්‍යාතිරේක නැහැ. මේකත් අර පහසුම බහුවර්ණ ප්‍රශ්න 10න් එකක්. ව්‍යාතිරේක නැහැ. මේකම වෙන්න ඕනේ. තේරුණාද? ඊළඟට වෘත්තීය සමිතියක අරමුණ නොවන්නේ. වෘත්තීය සමිතියක අරමුණක් කියලා වන වඩා හොඳ එකමක් නැහැ. වෘත්තීය සමිතියක අරමුණ නොවන්නේ. සේවකයන් ආකර්ෂණය කිරීම.
මොකද හිතෙන්නේ මට නම් ඒක කියනකොටම නිකන් එපා වෙනවා වගේ නේ. ඒක ඇත්තටම ඉතින් වෘත්තීය සමිතියකට මොකද සේවකයන් ආකර්ෂණය කරගන්න. සේවකයන් ආකර්ෂණය කියන්නේ රැකියාව සඳහා සේවකයන් හඳුනා ගැනීම. එක්කෝ ඇප්ලිකේෂන් කෝල් කරලා හඳුනා ගන්නවා. එක්කෝ කෝල් ඕවර් කරලා කෙලින්ම ආයතනයට ගෙන්වගෙන හඳුනා ගන්නවා. ඒකනේ ආකර්ෂණය කියන්නේ. ඉතින් මට හිතෙන්නේ ඒකට වෘත්තීය සමිතිය සම්බන්ධද? වෘත්තීය සමිතියක අරමුණු සේවකයන් ආකර්ෂණය කර දීමද ගෙන්වා දීමද? නෑනේ. මට නිකන් හිතෙනවා මේක තමයි උත්තරේ කියලා. කියනකොටම බලමු ඉතින්. අපි ක්වෙස්චන් මාක් එකක් දාලා තියමු. වැඩි වැටුප් සහ සේවා තත්ත්වයන් නම් වාලී. ඔය එක හරි. වෘත්තීය සමිතියක් නිතරම අරමුණු කරගන්නවා තමන්ගේ සමාජික සේවකයන්ගේ වැටුප් වැඩි කරන්න සේවා තත්ත්වය නම් වලන එක හරි. කරමුණා. සේවා ස්ථානය තුළ ආරක්ෂාව සහ සෞඛ්‍ය වර්ධනය කර ගැනීම එකත් හරි. සේවා ස්ථානයේ ආරක්ෂාව කියන්නේ මේ ආයතනයට ආරක්ෂාව කියන එක නෙවෙයි. සේවා ස්ථානය තුළ වැඩ කරද්දී සේවකයන්ට ආරක්ෂාව තියෙන්න ඕනේ. ඩෙන්ගු මදුරු බෝ වෙන විදියට අපිරිසුදු තැනක් වෙන්න බෑ. ඩෙන්ගු රෝග වැළඳෙනවනේ. බීමට පානීය ජල පහසුකම් තියෙන්න ඕනේ. මොකද බොන වතුර මගින් ගොඩාක් ලෙඩ රෝග ඇති වෙනවා. අපි දැකලා තියෙන ලංකාවේ පවා විදේශ රටවල පවා එකම දවසේ ආයතනවල රෝගීන් 100 ගණනක් හොස්පිටලයිස් කරනවා. විවිධ ආසාදනයට කියන්නේ කෙලින්ම වෛද්‍යරුන්ට එකවර හිතා ගන්න බැරි වෙන ආකාරයේ ක්ෂණික ආසාදන නැති වෙලා. ඒ ආසාදනයන් ඇති වෙන්න ප්‍රධාන හේතුව පසුව වෛද්‍යරු ඒගොල්ලන්ගේ වෛද්‍ය විද්‍යාවේ දැනුම භාවිතා කරලා හොයාගන්නවා අර වතුර පානය කිරීම. එක්ක ආයතනෙ දීපු ආහාර වර්ගය විස වීම. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ සේවා ස්ථානය තුල ආරක්ෂාව සහ සෞඛ්‍ය වර්ධනයත් අනිවාර්යයෙන්ම වෘත්තීය සමිතියක ප්‍රධාන අරමුණක්. තමන්ගේ සේවකයන්ට හොඳ වැඩ ප්‍රසාර නිර්මාණය කර දෙන්න. රැකියා සුරක්ෂිතතාවය තහවුරු කිරීම හරි. රැකියාව වෙලාවට පරිවාස කාලේ නිමුණන් පස්සේ ස්ථිර කරලා ස්ථිරපත් වීම ලිපි නිකුත් කිරීමෙන් ආරක්ෂාව දීම. වඩා හොඳ සේවක අධ්‍යාපනයක් සහ පුහුණුවක් ලබා දීම එකත් හරි. මොකද වෘත්තීය සමිතිය පවා මේ සේවකයන්ට හොඳ අධ්‍යාපනයක් ලබා දෙනවා. ඒ කියන්නේ මේ O level A level උපාධි නෙවෙයි. කම්කරු නීති රීති හා කම්කරු විනය ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් සේවකයන් විසින් සාමාන්‍යයෙන් දැනගත යුතු කරුණු තියෙනවානේ. ඒවා කම්කරු නීති රීති වල ඇතුළත් විධිවිධාන මෙන්ම සේවක විනය සම්බන්ධ විධිවිධාන වලින් සේවකයන් දැනගත යුතු කරුණු පිළිබඳ අවබෝධයක් ලබා දීම වෘත්තීය සමිති කරනවා. ඒකට වෘත්තීය සමිති වෙනම වැඩමුළු සංවිධානය කරලා බාහිර විශේෂඥයෝ ගෙන්නලා ඒ දේශන ලබා දෙනවා. වගේ පුහුණුවකුත් ලබා දෙනවා. ඒකත් හරියන උත්තරේ කොහෙත්ම අදාළ නැති මේක තමයි. සේවකයන් ආකර්ෂණය කිරීම මේගොල්ලන්ගේ අරමුණක් නෙවෙයි. උත්තරේ 1. උත්තරේ 1. ඊළඟට අපි බලමු ඊළඟ ප්‍රශ්නෙත් මානව සම්පත් කළමනාකරණ ශ්‍රේතයට අයත් කාර්යයක් නොවන්නේ. මානව සම්පත් කළමනාකරණ ශ්‍රේතයට අයත් කාර්යයක් නොවන්නේ. ආකර්ෂණය සහ තෝරා ගැනීම recruitment and selection අනිවාර්යයෙන්ම අදාළයිනේ. ඒක අදාළයි. ඒක හරි. මේක හරි අනුස්ථාපන induction orientation. ඒ කියන්නේ නවක සේවකයන් ඉක්මනට ආයතනයට වැඩ පරිසරයට සහ රැකියාවට හුරු කරවීම. ඒකත් හරිනේ. ඒක කරෙන්න ඕන එකක් නෙවෙයි. අභිප්‍රේරණය motivation සේවකයන් ස්වකීය කැමැත්තෙන්ම තම තනතුරේ රාජකාරීන් ඉටු කිරීමට පෙළඹවීම. ඒකත් හරි. බලතල පැවරීම delegation of authority. මොකද කියන්නේ? බලතල පැවරීම ඒකත් හරි නෑ. ඒක හරි නෑනේ. බලතල පැවරීම delegation of authority කියන්නේ කිසියම් තනතුරකට පත්වෙච්ච කෙනෙකුට තනතුරට අදාළ තීරණ ගන්නත් තීරණ ක්‍රියාත්මක කරන්නත් ඉහළින් විධිමත් ලෙස අධිකාරී බලය ලබා දෙන්න ඕනේ. ඒක තමයි බලතල පැවරීම කියන්නේ. ඒකයි තු කොහොමද? ඒක කළමනාකරණ කාර්යයක්නේ. කළමනාකරණය මොකද්ද? සංවිධානකරණය මතකද? ඕගනයිසිං වල සංවිධානකරණය අපි පියවර කීයක් කිව්වද? 7ක් කිව්වනේ. ඒ 7 වෙනි එකේ මම හිතන්නේ ඊට පස්සේ තියෙන්නේ සම්පත් බෙදා දීම කාර්ය 7 වෙනි එකේ 5 වෙනි එක. 5 වෙනි එක විතර තමයි බලතල පැවරීම ඉන්නේ. අර work to be done කාර්යයන් හඳුනා ගැනීම ඊට පස්සේ නැත වැඩ බෙදීම දෙපාර්තමේන්තුව ඇති කිරීම ඒ වගේ කරලා ඊට පස්සේ ඒවට අනිවාර්යයෙන්ම තනතුරු ඇති කරලා තනතුරු වලට බලතල දෙන්න ඕන. බලතල දුන්නොත් තමයි මේ බලතල අනුව ඒගොල්ලෝ වැඩ කරන්නේ. එහෙනම් බලතල පැවරීම කළමනාකරණයේ සංවිධානකරණයේ ප්‍රධාන කාර්යය. එහෙනම් කොහෙත්ම මෙතනට අදාළ නැහැ. පැහැදිලිම උත්තරේ නම් ඒකයි. කාර්යඵල ලැබීම කාර්යයක්. ඒක ලේසි. 4 වෙනි ඒවට වැඩි කාලයක් නාස්ති කරන්න එපා.
නිතරම මේ වගේ ලේසි ප්‍රශ්න වලට දැන් මේ ඔබ දන්නවා ප්‍රශ්න 50ක්නේ පේපර් එකේ 50ට දල වශයෙන් පැය දෙකක් කියන්නේ විනාඩි 2කමාරක් ලැබෙනවනේ මේව විනාඩි භාගයෙන් කරන්න. උපරිම විනාඩියෙන් කරන්න. කරලා විනාඩි කමාරක් හෝ විනාඩියක් ඉතුරු කරගන්න. ඉතුරු කරගන්න සංකීර්ණ ප්‍රශ්න 10 තියෙනවනේ ඒවට එකහුව කරගන්න. එකහුව කරගත්තම ගානට පැය දෙක බැලන්ස් වෙනවා. කවදාකවත් අර මං කිව්ව අර ඔයගොල්ලෝ කියනවා වගේ පැයයි විනාඩි 10යි. පැය විනාඩි 15න් ලියන්න උත්සාහ කරන්නම එපා. එච්චර ඉක්මනට ලියලා මොකද රට යන්නද හඳට යන්නද මං අහන්නේ. නෑනේ එළියට එන්න දෙන්නෙත් නෑනේ. ඇයි මේ කලබලේ? එහෙම ලියන්න බෑ. මටවත් බෑ. පැය විනාඩි 10ක් මට ලියන්න බෑ. පැය 1යි විනාඩි 45ක්වත් අපි ගත කරන්න වෙනවා. ඒ නිසා කාලෙ බෙදා ගන්න. රයිට්. ඊළඟ ප්‍රශ්නෙත් බලමුකෝ. 10. ආකර්ෂණය සහ තෝරා ගැනීමේ ක්‍රියාවලියට ඇතුළත් වන්නේ. ආකර්ෂණය සහ තෝරා ගැනීමේ ක්‍රියාවලියට ඇතුළත් වන්නේ. පුරප්පාඩු ප්‍රසිද්ධියට පත් කිරීම. ඔව් රැකියා වේකන්සිස් ඇඩ්වර්ටයිස්මන්ට් ප්‍රසිද්ධ කරන්න එපයි. ඉල්ලුම්පත් ලබා ගැනීම. සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම. රැකියාව පිරිනැමීම. රැකියාව පිරිනැමීම. ඉහත සියල්ලම. මොකද කියන්නේ? තප්පර 5 දෙන්න කල්පනා කරලා බලන්න. මොකද තීරණය? තප්පර 5 10 දුන්නන්නේ වෙලාව. ආකර්ෂණය සහ තෝරා ගැනීම බදව ගැනීම නෑ. හරිද? ආකර්ෂණය කියන්නේ රැකියාවට හඳුනා ගැනීම නැත්නම් ගෙන්ව ගැනීම. ඇප්ලිකේෂන් කෝල් කරනවා කියන්නේ මොකද්ද? රැකියාවට ගෙන්න ගන්නවා එහා සමානයින් හඳුනා ගන්නවනේ. කෝල් ලෝ කෙලින්ම එන්න කියනවා. හඳුනා ගන්නවනේ. තෝරා ගැනීම කියන්නේ එන අයගේ අර අධ්‍යාපන සුදුසුකම් පළපුරුද්ද පෞරුෂත්ව ලක්ෂණ අනුව තීරණය කරන රැකියාවට පත් කරගන්න. ඒ තෝරගත් අයට පත්වීමේ ලිපියක් දීලා විධිමත් ලෙස රැකියාව පිරිනැමීම තමයි බදව ගැනීම කියන්නේ. එතකොට පුරප්පාඩු ප්‍රසිද්ධියට පත් කිරීම හරි. ඒක මොකක්ද? ආකර්ෂණය. වේකන්සිස් පේජ් එකේ ඇඩ්වර්ටයිස්මන්ට් දැමීම හෝ අන්තර්ජාලයේ ජොබ් නෙට් තුල රැකියා අභ්‍යර්ථු දැන්වීම ප්‍රචාර කිරීම තමයි මෙන් අදහස් කරන්නේ. ඉතින් ඒකයි ඉති ආකර්ෂණයට. ඉල්ලුම්පත ලබා ගැනීම ඒකත් ආකර්ෂණයනේ. ඇප්ලිකේෂන් කෝල් කරලා ගෙන්න ගැනීම ඒකත් ආකර්ෂණයයි ඉති. සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම ඒක තෝරා ගැනීම. ඉන්ටර්විව්ස් සම්මුඛ පරීක්ෂණ පවත්වන තමයි බොහෝ විට ආකර්ෂණය කරගත් අයගෙන් තනතුරට පත් කරගන්න තෝරගන්න නැත්නම් තීරණය කරන්න. ඒක පැහැදිලිව තෝරගන්නට වයිති. රැකියාව පිරිනැමීම උන්නතර පොඩි අවුලක් නම් තියෙනවා. රැකියාව පිරිනැමීම මේකේ කිසි ගැටලුවක් නැහැ. මොකද කියන්නේ රැකියාව පිරිනැමීම මම කියන්නේ සමහර අවුරුදු වල කොන්ට්‍රෝල් චීෆ් ලෙවල් එකේ හිතාමතා කරනවද ඒගොල්ලන් ඇති වෙන පුංචි මිස්ටේක් එකක්ද මන් දන්නේ ඔබව අතරමං කරවන ඔබ දෙලොවක් අතරට ගෙන යන මේ වගේ ප්‍රශ්න හෝ පිළිතුරු තියෙනවා. ඔබ දෙලොවක් අතරට යනවා. හැබැයි දෙලොවක් අතරට යන්නේ විෂය කරුණු දන්න අය. විෂය කරුණු නොදන්න කෙනාට මේක සමහර කනාසුටෙන් හරියන්නත් පුළුවන්. විෂය කරුණු දන්න ළමයාට මේක අතරමං වෙන ප්‍රශ්නයක් වෙනවා. ඇයි? රැකියාව පිරිනැමීම එකම දේ මේක හරියට කියන්නේ. ඒ කියන්නේ විධිමත් ලෙස පත්වීමේ ලිපියක් මගින් රැකියාව පිරිනැමීම කියනනම් කිසි කතාවක් නෑ බඳව ගැනීම. එහෙම කියන්නේ නැති වාසිය තමයි අපිට ගන්න වෙන්නේ. තේරෙනවද? එහෙම ගත්තොත් උත්තරේ මොකද්ද? ඉහත සියල්ලම. කොහොමත් මේකේ මම මේක මතක් කරලා මම මේක තේරුම් ගත්තා. මාගේ ස්කීමේ තියෙන්නේ මේ අවුරුද්ද වෙනකොට මමත් පේ මාගින් කරනවා. අපි ලකුණු දුන්නෙත් මේකට තමයි. මේකට පොඩි ආගියුමන්ට් එකකුත් ගියා ප්‍රතිඵලයක් උන්නේ. තේරෙනවද? මේකේ මම කියන්නේ මේ වගේ උත්තර දෙන එක අසාර්ථකයි. අසාධාරණයි. ළමයට අසාධාරණ කියලා මම දකින්නේ. මොකද ඒගොල්ලෝ දැන් මෙතන ඒගොල්ලෝ තර්ක කළේ දා රැකියාව පිරිනැමීම කියන්නේ ආකර්ෂණය කරගත් සේවකයන් අතුරින් කිසියම් තෝරා ගැනීමේ ශිල්ප ක්‍රමයක් සම්මුඛ පරීක්ෂණ, ලිඛිත පරීක්ෂණ, ප්‍රායෝගික පරීක්ෂණයක් වගේ දෙයකින් රැකියාව පිරිනමන්න තීරණය කිරීම කියන්නේ තෝරගෙන. හරි පිරිනමන්න තීරණය කිරීම නම් ප්‍රශ්නයක් නෑ. මේක එහෙම කියලා නෑනේ. රැකියාව පිරිනැමීම කොහොමද රැකියාවට බඳව ගන්නව කියන අර්ථ තමයි එන්නේ. එහෙම දෙපැත්තේ ඇන්සර් දෝල් වෙනට ඒක මට කරන දෙයක් නෑ. එවැනි ප්‍රශ්නාවත් බොහොම කල්පනා කරගෙන මෙන්න මේකත් අර අමාරුම ප්‍රශ්න 10 නෙවෙයි. ලේසිම ප්‍රශ්න 10ක් නෙවෙයි. මධ්‍යස්ථ 10 නෙවෙයි. මේක අමුතුම ಜಾති ප්‍රශ්න මල්ලකට දාන්න වෙන්නේ. තේරෙනවද? මේක අවිධිමත් ප්‍රශ්නයක්. එතකොට ඉතින් අපි ඒක ඒගොල්ලෝ කියන විදිහට ගත්තොත් ඉතින් උත්තරේ මොකක්ද වෙන්න ඕනේ? 5. ඊට සියල්ලම. 5.
අපි ඊළඟ ප්‍රශ්නයත් බලමු. සේවක කාර්යඵල ඇගීම බොහෝ විට අසාර්ථක වීමට ප්‍රබල ලෙස හේතු වී ඇත්තේ. සේවක කාර්යඵල ඇගීම බොහෝ විට අසාර්ථක වීමට ප්‍රබල ලෙස හේතු වී ඇත්තේ. දැන් කාර්යඵල අගයන එක හොඳයිනේ. කාර්ය සාධනය මනින එක හොඳයිනේ. ඇයි ඒක අසාර්ථක? සමහර ආයතන හරියට කෙරෙන්නේ නැහැ. ඒ කලත් එක සැබෑවට නිවැරදි සේවකව ඇගීමට ලක් වෙන්නේ නැහැ. ඒ නිසා මේ අතරමඟ නතර වෙනවා. මොකද ප්‍රධාන හේතුව? කළමනාකරුවන්ට සහ සේවකයන්ට එහි අරමුණු පිළිබඳව ඇති අනවබෝධය සහ අඩු කැපවීම. මොකද කියන්නේ? කාර්යඵල ඇගීම බොහෝ විට අසාර්ථක වීමට ප්‍රබලම ලෙස හේතු වී ඇත්තේ කළමනාකරුවන්ට සහ සේවකයන්ට ඒ කාර්යඵල ඇගීමේ අරමුණු පිළිබඳව ඇති අනවබෝධය සහ අඩු කැපවීම. ඒක බොහෝලට ගන්න පුළුවන් නේද? හරිනේ. දැන් ලංකාවේ සේවකයින්ට මේ කාර්යඵල ඇගීම කියන්නේ මොකක්ද කියලා අවබෝධයක් නැහැ. තේරෙනවද? ලංකාවේ සේවකයන්ට පො කාර්යඵල ඇගීම කියන්නේ මොකක්ද කියලා අවබෝධයක් නැහැ. කාර්යඵල ඇගීම එක හොඳයිනේ. ඒතර සුදුසුකම් ඇතියට උසස් වීම ලැබෙනවා. දුර්වලතා තියෙනට දුර්වලතා නැති කරගන්න පුහුණු අවස්ථා ලැබෙනවා. තේරෙනවද? හිතාමතා දුර්වලතා ඇති කරන ඒගොල්ලන්ට විනයානුකූල දඩුවම් දීලා ඒගොල්ලෝ හදා ගන්න බලනවා. නැත්නම් ඒගොල්ලෝ සේවය ඉවත් කරන කටයුතු කරනවා. ඒක වෙන්න ඕන දෙයක් නේ ඒක. තේරෙනවද? ඒ අවබෝධය අපිට තියෙන්න එපේ. ඒ අවබෝධය තියෙන්න එපේ. තේරෙනවද? දැන් සමහරලාට සමහර රටවල සමහර හොඳ දේවල්ට විරුද්ධ වෙනවා. ඒ අනවබෝධය නිසා. දැන් සමහර රටවල අපි හිතමු දැන් ওই ලෝකයේ තෙල් අරබුද එහෙම ආපු රටවල මේ සමහරට ඒ තෙල් හිඟ කාලෙට තෙල් පාරිභෝගිකයන් මෙතන දෙන්න, ඒ කියන්නේ හැමෝටම සාධාරණ දෙන්න QR කෝඩ් සිස්ටම් එක පාවිච්චි කරනවා. ඉතින් ඒව එන්න පෙර ඒ රටවල පුරවැසියෝ ඒකට විරුද්ධ වෙනවා. නමුත් ඒක යහපත් ප්‍රතිඵල ඒගොල්ලෝ සතියෙන් දෙකෙන් තේරුම් ගන්නවා. ඒ වගේ තමයි මෙතනත් මේ කාර්යඵල ඇගීමේ අවශ්‍යතාවය ගැන එකක් කළමනාකරනට තරම් හැඟීමක් නැහැ. අනික සේවකයන්ට හැඟීමක් නැහැ. තේරෙනවද? සහ අනිත් එක ඒ කාර්යඵල ඇගීමට අඩු කැපවීමක් විශේෂයෙන්ම සේවකයෝ දක්වනවා. දැන් කාර්යඵල ඇගීමේදී සේවකයෙකුට උදව් කරන්න එපා. සේවකයෝ වේසමහන්සලා වැඩ කරලා පෙන්වන්න එපා. එහෙම කරන්න ඒගොල්ලෝ සුපුරුදු පරිදි බෑනවා. සැබෑ දක්ෂයාගේ දක්ෂතාවය තෙලිටින්නේ නැහැ. මම හිතන්නේ ඒක තමයි හරි. සේවක සංඛ්‍යාව විශාල වීම ප්‍රශ්නයක් නෙවෙයි. ඒක වැරදි. සේවක සංඛ්‍යාව විශාල ප්‍රශ්නයක් නෙවෙයි. කාර්යඵල කියන්නේ අපි ටීම් එකක් දාන එකපාරට. දැමුත් විශාල කියලා ප්‍රශ්නයක් නෙවෙයි. කළමනාකාර මට්ටම් සහ තනතුරු සංඛ්‍යාව වැඩි වීම ඒකත් ප්‍රශ්නයක් නෙවෙයි. එහෙම වැඩුවා කියලා ප්‍රශ්නයක් නෙවෙයි. ආයතනයේ විශාල පිරිවැයක් දැරීම සිදුවීම ඒකනම් සාපේක්ෂව ටිකක් හරි. ඒකත් සාපේක්ෂව ටිකක් හරි. මේ වගේම ඒකත් සාපේක්ෂව හරි බලමු අපි. කළමනාකරුවන් සහ සේවකයන් අතර ඇති කරගන්නාලද එකගතාව. එහෙම එකක් නෑ. එහෙම එකගතාවක් නෑ. කාර්යඵල අගයන් නැහැ කියලා එකගතාවක් කවදාවත් ඇති කරගන්නේ. මේ දෙක තමයි උත්තර දෙන්න. මොකද්ද වඩා හරි? ආයතනයේට විශාල පිරිවැයක් දැරීමට සිදුවීම. ආයතනයේ විශාල පිරිවැයක් දැරීම සිදුවීම. ඔය ඉතින් සාපේක්ෂව විශාල පිරිවැයක් දරන්න වෙනවා. නමුත් කාර්යඵල ඇගීමට විශාල පිරිවැයක් දැරුවට කමක් නැහැ. දරලා හොඳම සේවක සොයාගත්තම ඒගොල්ලන්ට උසස් වීම දීලා තව තවත් ඒගොල්ලන්ගේ වැඩ ගන්න පුළුවන්. ඇයි ඒගොල්ලෝ ඊට පස්සේ යක්කුවගේ වැඩ කරනවා. වැඩ ගන්න දන්නවා ඒගොල්ලෝ. අනික කාර්ය සාධනයේ අඩු මට්ටමේ යට පුහුණුවක් දීලා කාර්ය සාධනය වැඩි කරගන්න පුළුවන්. එහෙනම් අවුරුද්දක් වගේ කාලයක් තුල අර දරු පිරිවැය ලාභ තුලින් ආවරණය කරගන්න පුළුවන්. ඒ නිසා ඒකත් අපර අයින් කළා දාන්න පුළුවන්. උත්තරේ මොකක්ද? වඩා හරි පළවෙනි එක. ප්‍රධානම දේ දෙගොල්ලන්ගේම කැපවීම අඩුයි, අවබෝධය අඩුයි. පළවෙනි එක. පළවෙනි එක. ඊළඟට සේවක කාර්යඵල ඇගීම බොහෝ විට අසාර්ථක වීමට ඔය ප්‍රබල ලෙස හේතු වී ඇත්තේ කියලානේ. ඒ කාර්යඵල ඇගීම බොහෝ විට අසාර්ථක වෙන්න බල නොපාන සාධක හෙව්වොත් එහෙම. බලපාන ප්‍රධාන සාධකේ නෙමෙයි. දැන් මේ බල නොපානේ වනේ මේ වෙනු ප්‍රධානම බල නොපාන සාධක මොකක්ද? සේවක සංඛ්‍යාව විශාල වීම ප්‍රශ්නයක් නෙවෙයි. කළමනාකරන මට්ටම් සහ තනතුරු වැඩි වීම ඒකත් ප්‍රශ්නයක් නෙවෙයි. විශාල පිරිවැයක් දැරීමට සිදු මේක ප්‍රශ්නයක්. කළමනාකරන සහ සේවකයන් අතර ඇති කරන ලද එකගතාව මොකක්ද? එහෙම නෑ. ඉතින් එහෙම එකගතාවක් ඇති කරගන්න පුළුවන් තහනම් නෑ. තහනම් නෑ. සාමාන්‍යයෙන් ඇති කරගන්නව අඩුයි නේ. එහෙනම් ලොකු ඒ කියන්නේ ඒක ඇගීමට බොහෝ විට අසාර්ථක වෙන බලපාන ප්‍රධානම හේතුව ගත්තොත් එහෙම ආයතන විශාල පිරිවැයක් දැරීමට සිදුවීම කියන එක හිතන්න පුළුවන් අපිට. මේ උත්තරය මතක කරලා ගත්තොත් මුල් එක නැහැ කියලා හිතලා ගත්තොත්. පැහැදිලිද? මේක නැත්තම් ඊළඟ ආසන්නම උත්තරය තමයි විශාල පිරිවැයක් දැරිය යුතු වීම. හොඳයි දරුවෝ, අපි අද පාඩම් පරිච්ඡේදය මගින් සාකච්ඡා කළේ
16 වන පාඩම් ඒකකයේ වන මානව සම්පත් කළමනාකරණය හා සම්බන්ධ පළවෙනි ප්‍රශ්න පත්‍රය. එනම් වාස්තික ප්‍රශ්න පත්‍රයට අදාළ විභාග ප්‍රශ්න ගණනාව සාකච්ඡා කළා. සහ මම මේ ප්‍රශ්න පත්‍රයේ ස්වභාවය ගැන කිව්වා. විශේෂයෙන්ම ළමයි අඩු බර තැබීමක් අඩු අවධානයක් යොමු කිරීම තුළ ලකුණු 75න් උඩ දෙවන ප්‍රශ්න පත්‍රයේ ලකුණු ගන්න ශිෂ්‍යය හෝ ශිෂ්‍යාව මේ පේපර් එකේදී ලකුණු 40 55 අතරට වැටලා ඒ සාමාර්ථයෙන් ගිලිහිලා යනවා කියලා මම කිව්වා. ඒකට ප්‍රධාන හේතුව මම කිව්වේ මේ විශේෂයෙන්ම බහුවර්ණ ප්‍රශ්න වලට අඩු නඹුරුවක් දක්වන්නේ. ඒ තරම් ඒකනේ අර අපි දැඩි අවධානයකින් බර තැබීමකින් ගැඹුරකින් මේ ප්‍රශ්න දිහා බලන්නේ. දැන් මම පෙන්නුවා. මේ ප්‍රශ්න වලට යන්න ඕන විදිය, උත්තර අතර ගමන් කරන්න ඕන විදිය. කවදාකවත් දෙවෙනි උත්තරේ හරි කියලා දෙවෙනි උත්තරේ මාක් කරන්න යන්න එපා. යට උත්තර 3 කියවන්නම ඕනේ. උත්තර 5ම කියවන්න ඕනේ. දෙවෙනි උත්තරයට වඩා පරිපූර්ණ උත්තරයක් පස්වෙනි උත්තරේ තියෙන්න පුළුවන්. තුන්වෙනි උත්තරේ තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ මිස්ටේක්ස් අපි අඩු කරගන්න ඕනේ. එහෙම අඩු කරගන්න මම අද ලොකු උත්සාහයක් ගත්තා. ඒකෙන් ප්‍රයෝජනයක් ගත්තා. අපි මීට කලිනුත් අපි ඔය වගේ විභාග ප්‍රශ්න පත්‍ර තුලින් සහ අනුමාන ප්‍රශ්න තුලින් ඒ සාකච්ඡාව කළා. අපි තවදුරටත් ඉදිරියේදී අපි මේ ප්‍රශ්න සාකච්ඡාව තවත් ඉදිරියට අරන් යනවා. තව විභාග ප්‍රශ්න අපි ගණනාවක් කතා කරලා අපි මේ දැනුම තවත් යාවත් කාලීන කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉදිරි පාඩම් පරිච්ඡේද දිගටම පරිශීලනය කරන්න. දැන් විභාගයට එන්න සමීප වෙනවා මතකනේ. විභාගයට වැඩි කාලයක් තව මාස 4ක් වගේ කාලයක් අපිට ඉතුරුලා තියෙනවා. මේක තමයි හොඳම කාලේ. ඩීප් এডুকেෂන් පාඨමාලාවට තව තවත් සමීප වෙන්න. තමන්ගේ මිතුරන් පවා සම්බන්ධ කරවන්න. තමන්ගේ හෘද සාක්ෂියට එකගව තමන් තව මිතුරෙකුට මේ වගේ හොඳ අවස්ථාවක් ලබා දුන්නම තමන්ට අවස්ථාවක් නැති වෙයි කියලා ආත්මාර්ථකාමී වෙන්න. ඒක විභාග ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. තමන් පරාර්ථකාමී වෙන්න ඕනේ. තේරෙනවද? රයිට්. අපි එහෙනම් ඉදිරි පාඩම් වලදී නැවත හමු වෙමු.